මේකට ලකුණක් ගත්තා නම් ලකුණු 8ක් තව හම්බ වෙනවා. අරගෙන 16 ප්‍රශ්නෙට පැත්තට ගමන් කරන්නයි හදන්නේ. නිසා මේකෙදි මම ඔබට කියලා දෙන්නේ ගොඩක් ළමයි අහන එක ප්‍රශ්න මම ඔයාලට කියලා දෙනවා මේකේදී පොඩි ඩයලොග් එකක් ලියන්න. එහෙම එළියට ඇවිල්ලා මේ සලබය මොකද කරන්නේ? මේ කියන්නේ ලිංගික ක්‍රියාවේ යෙදෙනවා කියන එක. lay eggs කියන්නේ බිත්තර දානවා and die. ඔය තුන කොල්ල මැරෙනවා. හරිද? වෙන වැඩ බැහැර සමනලය සලබය කරන්නේ ඔය වැඩ තුන තමයි ප්‍රධාන වශයෙන්. මේ තියෙන්නේ මොකද්ද ළමයි? බාර් ග්‍රාෆ් එකක් දීලා තිනවා. ගැමුණු විද්‍යාලයේ මොන වසරේද 10 වසරේ ළමයි කියවන්න කැමති වන්නා වූ දේවල් සෙට් එකක් දීලා තින්නේ. කම්පිටිෂන් එකේ ජජ් කෙනෙක් වෙන්න ඔබට ආරාධනා කරන්නට අපගේ ඩ්‍රාමා කවය මොකක් කරාද තීරණය කළා. අම්මලා තාත්තලාගේ වේදනාව නිසා අන්තියන්න බැරුව සුයිසයිඩ් කරගන්න ප්‍රවෘත්තියක් පාර නිවුස් වල අහලා තියෙනවා. ගුරුවරු විදියට අපිට දැනෙන හදවතක්. මට මේ හදවත එක්ක දැනෙන වේකට මට කරන්න පුළුවන් කැපකිරීම තමයි මෙවැනි ප්ලැට්ෆෝම් එකකින් දෙන්න පුළුවන් දේ දින එක. ඉතින් දින එක ගන්න එක ඔබේ වැඩක්. දින එක මගේ වැඩක්. ගැනීම හෝ නොගැනීම ඔබේ වාසනාව හෝ අවාසනාව මත තීන්දුව වෙනවා. ගන්න හරි දේ, ඉගෙන ගන්න හොඳ දේ. අරගෙන ඉස්සරහට යන්න. මම නෙමෙයි ලංකාවේ කවුරු දුන්නත් පැටියෝ ගන්න. හරිද? යාට වඩා මගේ හොඳයි ඉන්න කියලා එකක් නැත. මම සර්ගෙම මැඩම්ගෙම ගන්න පුළුවන් නම් ගන්න. හැම වලින්ම රොන් අරගෙන තමන්ගේ වදේ බැඳ ගන්න. ඒක තමයි ජීවිතේ. Okay, හරි දේවල් ටික ගන්න. Hello students. This paper discussion is for the students who are going to face their O-level exam in the month of May this year. You know that writing answers to a second paper is little bit difficult for many students. It is a very common idea that students face troubles or difficulties when facing the exam, second paper of the exam. So I'm going to give you a solution. මේ කතා කරන්න හදන්නේ ආදර්ශ ප්‍රශ්න පත්‍රයකට පිළිතුරු ලිවීම සඳහා කරනු ලබන මඟ පෙන්නීම. මේ පේපර් ඩිස්කෂන් එකත් එක්ක මම ඔබට කෙටියෙන් කියන්නම්. ඔයාත් එක්ක මේ පේපර් ඩිස්කෂන් එක කරන අතරේදී මේ සෙකන්ඩ් පේපර් එකට උත්තර ලියන්න හදන්නේ අධ්‍යාපන අමාත්‍යාංශය විසින් ලබා දෙන ලද උපකාරක සම්මන්ත්‍රණ මාලාව වශයෙන් නිකුත් කරන ලද සෙකන්ඩ් පේපර් එකට උත්තර ලියන්න. නිසා මේක නිල ප්‍රශ්න පත්‍රයක හැඩය ගන්නවා. ඔබේ පේපර් එකත් මේ වගේ වෙන්න ඉඩ තිබිය හැකි. මේ ප්‍රශ්න මේ විදිහටම එන්නේ නැති වුණාට ආකෘතිය හැඩතල ආදී ඒ විදිහටම පවතින්න පුළුවන්. නිසා මේක බලන්න බලලා තව ආයෙත් දෙන්න. සෙකන්ඩ් පේපර්ස් වල උත්තර කතා කරන එක ටිකක් වෙලා යන වැඩක්. නිසා මම දන්නේ නැහැ මේක උත්තර දික් වෙයිද කියලා. ඔයාට මේ වීඩියෝ එක දෙනවා. ඊට අමතරව මේ අදාළ පේපර් එක ඩවුන්ලෝඩ් කරගන්න මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ පේපර් එක දානවා. ලින්ක් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වෙන විදිහට. ඔයාට මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තව දාලා තියෙනවා. උපකාරයක් වෙනු පිණිස තවත් මේ වගේ පේපර් ඩිස්කෂන්ස් ගණනාවක ලින්ක්. ඒ වගේම ග්‍රැමර් ලෙසන්ස් වල සහ රචනා ආදී එක එක දේවල් වලට දාලා ලින්ක් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒවට ටච් කරලා ගිහින් බලන්න තවදුරටත් දැනුම වැඩි කරගන්න. ඕකේ වෙන මොනවත් කතා අතර අමතර කතා මුකුත් නැහැ. කොලයක් පෑනක් කරගෙන ලියා ගන්න වැදගත් දේවල්. අවශ්‍යයි නම් බලන්න නැත්නම් නිකන් ඉන්න. මම මේක කරලා දාන්නේ ලංකාවේ අධ්‍යාපනය ඇතුලේ. ඉගෙනීම කියන කාරණාව සඳහා ඉතාම ආසාවෙන් බලන්න, ඉගෙන ගන්න, අධ්‍යාපනයත් එක්ක ජීවන අරගලයත් එක්ක පොරබදන අහිංසක දරුවන්ගේ ජීවිතයට පොඩි හරි සපෝට් එකක් වෙන්න. ඉතින් ඔබට මේක ලබා දෙනවා. මෙතන ඉඳන් ඉගෙන ගන්න. එහෙනම් ක්වෙස්චන් පේපර් එකට යනවා. පාඩ දෙන්න දීලා දිනවා අධ්‍යාපන අමාත්‍යාංශය කියලා දාලා අපොස සාමාන්‍ය පෙළ විභාග උපකාරක සම්මන්ත්‍රණ මාලාව ඉංග්‍රීසි භාෂාව 2 කියලා සෙකන්ඩ් පේපර් එකක් පැය දෙකක් තියෙනවා. අපි කතා කරමු උත්තර. කොලයක් පෑනක් අරගෙන නොදන්න වචන ලියාගෙන යනවා පල්ලෙහාට මේකේ උත්තර කතා කරන්න. කොහොමද ආන්සර්ස් ආවේ කියන එකත් එක තමයි කතා කරන්නේ. දැන් බලන්න මෙහෙම. මම ටික වේගෙන් කතා කරනවා. හරි. ටෙස්ට් නම්බර් 9 වල තියෙනවා read the text and underline the most suitable word given within brackets. ඒ කියලා කියන්නේ මොකද්ද? read කියන්නේ කියවන්න. ඒක මම දන්නවන්නේ. කියවන්නලු දීලා තියෙන ඡේදය. and underline කරන්න කියන්නේ වඩාත්ම ගැලපෙන වචනය. given within brackets. ඒ කියන්නේ ළමයි වරහන් ඇතුලේ දීලා තියෙන වැදගත් වචනය ගැලපෙන වචනේ තෝරන්න ඕන මේ තියෙන වරහන් සෙට් එකක්. මේව ඇතුලේ වචන දීලා තියෙනවා. ඒ දීලා තියෙන පද වලින් හරි පදය ඉරි ගහන්න තියෙන්නේ. මේ පද තුන ගානේ දීලා තියෙනවා. සාමාන්‍ය එක හා සමාන ශබ්ද නිකුත් කරන පද තමයි දීලා තියෙන්නේ. පැහැදිලිනේ? ඔන්න මේ පද සෙට් එකෙන් හරි පදේ දාලා ඉරි ගහන්න තියෙන්නේ. එතකොට මේ වගේ ප්‍රශ්නයක් විභාග වලට එන්න පුළුවන්. පළවෙනි ප්‍රශ්නේ විදියට ක්වෙස්චන් පේපර් එකේ ඒ සාමර්ථ්‍යය ලබා ගැනීම සඳහා අනිවාර්යෙන් සෙකන්ඩ් පේපර් එකේ ලකුණු 60න් උපරිම ලකුණු 50ක්වත් ලබා ගන්න තියෙනවා නම් වටිනවා. protecting your eyes. ඒ කියන්නේ මොකද්ද? ඔයාගේ ඇස් රැක ගන්න එක. දන්නේ නැත්නම් ලියා ගන්න. ඔයාගේ ඇස් රැක ගන්න එක is very important. ඒක ඇවිල්ලා හරිම වැදගත්ලු. for your health. ඔයාගේ සෞඛ්‍යය සඳහා. දැන් ඔයාගේ ඇස් රැක ගන්න එක ඔයාගේ සෞඛ්‍යයට හරි වැදගත්ලු. මරු කතාව. ඇත්තනේ. ඇස් දෙක රැක ගන්න බැරි මීහට සෞඛ්‍යයක් කොහෙද? ඒක තමයි මේ කියන්නේ. ඔබගේ ඇස් රැක ගන්න එක හරි වැදගත්ලු. ඔබගේ සෞඛ්‍ය සඳහා. සෞඛ්‍යයට ඇස් දෙක වැදගත්. everyone කියන පදයෙන් පටන්ගෙන තිනවා. everyone කියන්නේ ළමයි ඒක වචනයක්. හැම කෙනාම කියන එක. මේ පදේ සිංගියුලර් පදයක්. අපිට ඇහෙන්නේ හැම කෙනාම කිව්වම නිකන් හිතෙන්නේ ගොඩ දෙනෙක් වගේ. වචනෙන් ඒ වගේ ඇහුණා වුණාට this word is considered as a singular noun. everyone. ඒ නිසා everyone කියන එකත් එක්ක යොදන්න වෙන්නේ C කියන වචනය.
තුල තියෙන C's කියන ස්වරූපය. SEAC කියන්නේ SEEC කියන්නේ මොකද්ද? පේනවා දකින්නවා කියන එක. S එකක් දාලා තිනවා. මෙයා තමයි උත්තරේ විදිහට මෙතන මම තෝරගන්නේ. Everyone sees. හැම කෙනාම දකිනවා. The world ලෝකය. Through කියන්නේ ඔස්සේ. හැම කෙනාම ලෝකය දකින්නවලු ඔස්සේ. මොකක් ඔස්සේද දකින්නේ? His or her eyes. ඔහුගේ හෝ ඇයගේ ඇස් වලින්. එහෙම නැත්නම් ඔහුගේ හෝ ඇයගේ ඇස් දෙනෙත් ඔස්සේ තමයි හැම කෙනාම ලෝකේ දකින්නේ. එහෙනම් එක ලකුණක් අරගත්තා. C's කියන එක දාගත්තා. මේක දාන්න මොකද්ද ඔයා දැනගන්න ඕන? everyone කියන එක තේරුම හැම කෙනාම කියන එක. C කියන ක්‍රියාපදයේ තේරුම දකින්නවා බලනවා කියන එක. ඒකට S එකක් දාලා තියෙන C's. ඇස් වලින් තමයි ලෝකේ දකින්නේ. You should not expose your eyes. ඔයා expose කරන්න හොඳ නැල්ලු. You should not expose. ඔයා expose කරන්න හොඳ නෑ කියනවා. මොනවද expose කරනවා කියන්නේ? expose EXPOSE වචනත් කියලා දීදී යන්නේ. කලබලකාරී වුණට වැඩක් නැහැ මේ ඩිස්කෂන් එක. මගේ සිස්ටම් එකට මම කියලා දෙයි. ඕන නම් බලන්න නැත්තම් නිකන් ඉන්න. එච්චරමයි කියන්නේ. හරි. හොඳ මේක මේ බැරිම ළමයිට තේරෙන්න තමයි කියලා දෙන්නේ මම. EXPOSE මේ වචන විග්‍රහ කරගෙන ඩිස්කස් කරන එක තමයි ළමයි අධ්‍යාපනය කියන්නේ. නැත්තම් උත්තර කියලා දෙන එකට කියන්නේ ඒක ඇවිල්ලා ඉන්ෆර්මේෂන් එකක්. මේකත් තොරතුරු ටික විතරක් කියලා දීලා මදි. expose කියලා කියන්නේ මොකක් කරනවද? මොනව කරනවද? expose කරනවා කියලා කියන්නේ මොකක් හරි දෙයකට නිරාවරණය කරනවා කියන එක. නිරාවරණය කරනවා එහෙම නැත්නම් නිරාවරණය වෙනවා. කරනවා වෙනවා. එකකින් එක. හරි. ඔන්න හෙලි කරනවා කියන එකටත් මේක ගන්න පුළුවන්. රහසක් වගේ දෙයක්. හෙලි කරනවා. Don't expose that secret. ඒ රහස හෙලි කරන්න එපා. පැහැදිලිද? වචන අගුණ ගමන් ඒව දාලා පොඩි පොඩි කැලි හදන්න පටන් ගන්න. She exposed the story to everyone. ඇය හැම කෙනාටම කතාව හෙලි කළා. She exposed the story to everyone. හැම කෙනාටම කතාව හෙලි කළා. නිරාවරණය කරනවා ඉරේලියට වගේ දෙයකට. ඇඟහම ස්ක්‍රීන් එක expose කරන එක. ඒ වගේ දේවල් තමයි කියන්නේ. You should not expose. ඔයා expose කරන්න හොඳ නැල්ලු. expose කරන්න හොඳ නැල්ලු. මොනවද expose කරන්න හොඳ නැත්තේ? Your eyes. ඔයාගේ ඇස් to ultraviolet. ultraviolet කියන්නේ පාර ජම්බුල. පාර ජම්බුල. ultraviolet. RAYS rays කියන එක තමයි උත්තරේ විදිහට මම බාරගන්නේ. ඒ කියන්නේ මොකද්ද? කිරණ කියන එක. rays කියන්නේ කිරණ. පාර ජම්බුල කිරණ වලට ඔබේ දිනෙත් expose කරන්න, නිරාවරණය කරන්න හොඳ නෑලු. as කියන්නේ නිසා. මොකද්ද මේ as කියන එකේ තේරුම? conjunction එක. as කියන්නේ නිසා. it could damage. ඒකට ඔබගේ ඇස් වලට ඩැමේජ් කරන්න පුළුවන් නිසා. මේ could කියන එක යෙදුණා වුණාට මෙයාගේ තේරුම තමයි can වල meaning එකමයි තියෙන්නේ. it could damage. ඒකට ඩැමේජ් කරන්න පුළුවන්. your eyes. ඔබේ දිනෙත් වලට. ඒකට පුළුවන් ඔබේ ඇස් වලට හානි කරන්න. ඔයා පාර ජම්බුල කිරණ දිහා පාර යන ගමන් උඩ දිහා බලාගෙන යනවා. නිකන් ඉන්න බැරි කමට. ඇස් දෙක පේන්නේ නැති වෙනකොට එක් කාලයක් ගිහින්. ඕකේ. ඊළඟට තියෙනවා හිස් තැන. your eyes. ඒක එතන ඉවරයි. ඊළඟට sentence එකක් පටන් ගන්නනේ. right. ඊළඟට sentence එකක් පටන් ගන්න තැනමයි තියෙන්නේ. SORE so කියලා තියෙනවා. SAW so කියලා තියෙනවා. SOAR so කියලා තියෙනවා. එතකොට මෙතනින් දාන්න වෙන්නේ SORE so කියන වචනය වනය තුවාලය කියන එක. so eyes. කොහොම ඔය දෙක එකතු වුණා පස්සේ ඔකේ තේරුම තමයි so eyes කියලා කියන්නේ. වනය ඇහි තුවාලය. එහෙම නැත්නම් ඇහි ආසාදනය. so eyes. ඕක තමයි එන්න ඕනේ මෙතනට ගෙනල්ලා. so eyes is a common eye disease. මේ so eyes කියලා කියන එක ඇවිල්ලා අක්ෂි ප්‍රදාහය කියලා ගන්න පුළුවන් so eyes. ඇවිල්ලා ඒක හරි පොදුවේ හැමෝම අතරේ පවතින common. හරිම පොදු සාමාන්‍ය eye disease එකක්. as රෝගයක්. disease කියන්නේ ලෙඩේ, රෝගය. මොකද්ද මේකට සමාන වචන? ILLNESS illness කියන්නේ ලෙඩේ. SICKNESS sickness කියන්නේ ලෙඩේ. ඊළඟට මෙතන දීලා තියෙනවා dis කියන වචනේ දාලා dis EAC is ඒත් ලෙඩේ disease. dis කියලා දැම්මා ORDER කියලා දැම්මනම් තව වචනයක් තව ලෙඩක් වැටෙනවා disorder. එහෙනම් මේ වචන සෙට් එකක් වුණා මම දුන්නා disorder කියලා කියන එකත් ලෙඩේ රෝගය අසනීපය ව්‍යාධිය ඕන වචනයක් ගන්න පුළුවන් වට. when you want to write your things you can use whatever word you choose you prefer. තෝර ගන්න ඔබ කැමති ඕන වචනයක් දාලා ලියන්න පුළුවන්. මේ වචනත් එක්ක තමයි යන්න ඕනි. common eye disease එකක් මේක. which spread spread කියන්නේ lamai පැතිරෙනවා කියන එක මොකක් වෙනවද? නිකන් ඉන්න බැරි කමකට පැතිරෙනවා. spread නන්නත ලියා ගන්න. spread කියන්නේ පැතිරෙනවා. spread පැතිරෙනවා. පැතිරෙන මොන වගේ එකක්ද මේක? පැතිරෙන in certain areas. certain කියන්නේ ඇතම් යම් නිශ්චිත ප්‍රදේශවල. certain areas ඇතම් යම් නිශ්චිත කියන අර්ථය තියෙනවා certain areas වල.
certain areas වල මේක පැතිරෙනවලු ඇතැම් නිශ්චිත යම් ප්‍රදේශවල. ඔය certain කියන වචනේ ගැන දැක්කහම කියලා දෙනවනම් හිතනවා CERTAIN දාලා අග්ගිසට LY දැම්මොත් මොකෝ වෙන්නේ? certainly කියලා හැදෙනවා. මේක තේරුම තමයි නියත වශයෙන්ම කියන එක. මොකක් වශයෙන්ද? නියත වශයෙන්ම. මම ලියලා පෙන්නන්නම් මෙහෙම. නියත වශයෙන්ම. ඒක දාලා sentence එකක් දාමු අපි එහෙම. I will CERTAIN I will certainly come to your birthday party. ඒ කියන්නේ මොකද්ද? මම නියත වශයෙන්ම වාගේ උපන්දින පාටියට එනවා. I will certainly come. Certainly I will do that. අනිවාර්යෙන් මම ඒක කරන්න. Certainly definitely කියන එක වගේමයි certainly කියලා කියන එකත් certain කියන වචනයෙන් තමයි මේක හදාගත්තේ. certainly කියන පද. හදාගෙන ඉස්සරහට. certain areas in order to cure it. මෙතන ලස්සන ප්‍රේස් එකක් තියෙනවා in order to කියලා. in order to කියලා කියන්නේ ළමයි පිනිස කියන එක. මොකද්ද මේ කැලේ තේරුම ලියා ගන්න පිනිස. in order to නියෝගය නෙමෙයි. in order to මොකක් කරන්නද? cure it. cure කියලා කියන්නේ සනීප කරනවා. ඒක සනීප කරනු පිනිස. එය සනීප කරනු was කියලා කියන්න පුළුවන්. was වදින්නේ නැහැ කිව්වට. in order to cure it. cure cure කියන්නේ cure කියන්නේ සනීප කරනවා. මොකක් කරනවද? ඇල්ලුවා දැම බෙහෙත්. සනීප කරනවා. හරිද? cure වලට වඩා අමතරව තව ක්‍රියාපදයක් දෙන්නම් HEAL heal කියන වචනේ වාට ජනප්‍රිය ලෙස හම්බ වෙනවා මයිකල් ජැක්සන්ගේ song එකක් heal කියලා ගීතයක්. ඕන්න YouTube එකේ ගිහිල්ලා ගහලා බලන්න heal the world. ලෝකේ සනීප කරන්න. heal the world. සනීප කරනවා. in order to cure it. ඒක සනීප කරනු පිණිස you should neither rely on. ඔයා should කියන්නේ යුතුයි. අපි neither පැත්තකින් තියමු පොඩ්ඩක්. rely on කියලා කියන්නේ මොකද්ද? rely නෙමෙයි rely. වාට පේන වචන සෙට් එකක් දීලා තිනවා rely කියන පදෙත් එක්ක අර බල්ලත් එක්ක නැට්ට තියෙනවා වගේ ඔන්න එක අනිවාර්යෙන් යනවා. rely කියලා කියන එකේ තේරුම තමයි ළමයි විශ්වාසය තබනවා. මොකද්ද? විශ්වාසය තබනවා. යාළුවට කියන I rely on you. මම ඔයා ගැන විශ්වාසය තබනවා. විශ්වාසය තබනවම. දැන් විශ්වාසය නෙමෙයි විශ්වාසය තබනවා. rely කරන්න should neither. දැන් neither කියලා දැම්මම මොකෝ වෙන්නේ? නෙගටිව් කරනවා. rely on එපා. rely on කරන්න එපා කියලා කියන්නේ you should neither rely on indigenous කියන්නේ මොනවද? අර indigenous කියලා කියන්නේ ළමයි දේශීය කියන එක. දේශීය බෙහෙත් එහෙම කොටලා කුලත් තලලා මිරිකලා පත්තු බැඳලා හරිද කසාය පොවලා කල්ක දීලා අන්නේ සිස්ටම් එක indigenous ඒක හොඳයි. සමහර හොඳයි සමහර නරකයි කියනවා. indigenous medicine දේශීය බෙහෙත්. ඊළඟට NOR neither no කියන එක දැනගෙන ඉන්නවනම් මේවට උත්තර ලියන්න ලේසි. neither no දැනගෙන ඉන්න ඕනේ මේක ලියන්නනේ. no. මෙයා තමයි මම මෙතනට ගලපන්නේ. indigenous medicine no use කරන්නත් නෙගටිව් එපා කියලා කියනවා. any local herbs කිසිම දේශීය ඖෂධ පැල ඇටියක්. herbs ඖෂධ පැල. බෙහෙත් වට්ටෝරු. any local herbs ඒව පාවිච්චි කරන්නත් එපාලු. මේ ඇස් ලෙඩ තියෙනවන්නේ. in order to cure it. අර තියෙනවා කිව්ව ඇස් ලෙඩ පිණිස අනීප කරනු පිණිස ඔයා විශ්වාසය තියන්න හොඳ නැල්ලු. දේශීය බෙහෙත් indigenous medicine ආයුර්වේද දේශීය බෙහෙත්වල මත හෝ කිසිම ස්වභාවික නැත්නම් කැලේ හැදෙන වල් පැලෑටි වගේ බෙහෙත් පැලෑටි කොටලා ගන්න එපා කියලා මේ කියන්නේ. මොකද එහෙම කියන්න එපා කියලා. හේතුවක් ඇතුව තමයි ළමයි කියන්නේ. as නිසා it could be harmful. it කියන්නේ ඒක could be harmful. මම කිව්වා could වල තේරුම can බව මෙතනදී. can be harmful කියලා හිතා ගන්න. ඒ කියන්නේ ඒකට පුළුවන් හානිකර වෙන්න. can be වෙන්න පුළුවන්. can be could be කියන එක දාලා තිබුණාට උතන can වල meaning එක තමයි එළියට එන්නේ. could be harmful හානිකර harmful හානිකර. ඒකට හානිකර වෙන්න පුළුවන්. ඒක කියන්නේ ඒක හානිකර වෙන්න පුළුවන්. මොකටද? to your eyes. ඔයාගේ ඇස් වලට. බෙහෙත් වට්ටෝරු කොටලා හේගායවොත් මොකෝ වෙන්නේ? ඇස් තිබිච්ච දෙකක් නැති වෙලා යන්න පුළුවන් කියලා මේ කියන්නේ. you should. හරිද? හිස්තනක් තියෙනවා sunglasses. sunglass කියන එක නම් කවුරුත් දන්නවනේ නේ. ඇස් අවු කණ්ණාඩි. එතකොට අවු කණ්ණාඩි ඔයා පළඳින්න ඕන. you should wear. එහෙනම් උත්තරේ තමයි wear. ලකුණු පහක් ගත්ත අතට. you should wear sunglasses as කියන්නේ less a precautionary measure. precaution ඇදිලා තියෙන්නේ කෙසේද? precaution pre දැම්මා caution දැම්මා හරි ARY තියෙනවා precautionary. ඊළඟට තියෙනවා sunglass කියනනම් කවුරුත් දන්නවා අවු කණ්ණාඩි කියන එක. you should wear වෙන්න එපයිනේ. you should wear sunglasses. ඔයා sunglass දාන්න ඕන පළඳින්න ඕන. wear කියන්නේ පළඳිනවා. I wear a sari to my school. මම ඉස්කෝලේට සාරියක් අඳිනවා.
I wear a frock to my birthday party. මම මගේ උපන්දින සාදයට birthday partyයට අඳිනවා ගවුමක්. I wear a frock. I can wear a necklace. මට පුළුවන් මාලයක් පළඳින්න. එහෙනම් පළඳිනවා කියන එක අඳිනවා කියන එක දෙකටම දාන්නේ wear. ඒක WEAR wear. Okay. Sunglasses wear කරන්නලු as කියන්නේ lesser. as කියන්නේ මොකද්ද lesser. A precautionary measure. Precautionary pre කියන මේ පතේ හැදලා තින්නේ මෙහෙමයි. PRE pre කියලා පදයක් තියෙනවා. ඒක ඇවිල්ලා prefix එකක්. වචනවල මුලට යොදන ප්‍රත්‍යක්. Precautionary precautionary කියන එක හැදිලා තියෙන්නේ pre දන cautionary. ඒකේ තේරුම තමයි පූර්ව ආරක්ෂණ කියන එක. පූර්ව ආරක්ෂණ precautionary measure කියන්නේ මිනුම් දණ්ඩ නිර්ණායකයේ ක්‍රියාව. එතකොට precautionary measure එක කියලා කියන්නේ පූර්ව ආරක්ෂණ විධිවිධානයක් කියන එක. පූර්ව ආරක්ෂණ විධිවිධානයක්. Just repeat after me. පූර්ව ආරක්ෂණ විධිවිධානයක්. Precautionary measure. A precautionary measure means what? Precautionary measure එකක් කියලා කියන්නේ පූර්ව ආරක්ෂණ විධිවිධානයක් කියලා කියන එක. Precautionary measure කියලා කියන්නේ පූර්ව ආරක්ෂණ විධිවිධානයක් කියලා කියන එක. You must protect your eyes. ඔයා මොකක් කරන්නද? ඔබගේ ඇස් රැක ගන්නම ඕන. As a treasure. As කියන්නේ ළමයි less කියන එක. A treasure. මේවා උච්චාරණය කරන්න හරියට. නිකන් ඉන්න එපා ගල් බිල්ල වගේ. එතකොට පව් සිද්ධ වෙනවා. Treasure කියලා කියන්නේ treasure නෙමෙයි treasure. treasure කියන්නේ මොකද? නිධානය. ඊදර පිටිපස්සේ හාරලා බලන්න තියෙනවද කියලා නිකන් ඉන්න එකේ. නිධානය. හරි. ලකුණු පහක් ගත්තා. සෙකන්ඩ් පේපර් එකේ පළවෙනි ප්‍රශ්නෙට බහිනවා දෙවෙනි ප්‍රශ්නෙට. මේක මගේ ඔන්ලයින් ක්ලාස් එකේ ඉගෙන ගන්න ලබන අපේ ඔන්ලයින් ක්ලාස් එකේ ළමයින්ගේ කරපු නැති පේපර් එකක්. ඉතින් මේක ඔයාලගේ ටීම් එකකට දෙනවා බලන්න. මේක පොදුවේ දාන එකක්. ටෙස්ට් නම්බර් 10. යම්ද? පහක් ගත්තාම ඔන්න ගණන් කරන් යන කොච්චර ලස්සනට ජොලිය ලේසි ලියා ගන්න පුළුවන්ද කියලා ඔලෝ පේපර්ස්. ඒව එච්චර අමාරු දේවල් නෙමෙයි ළමයි. අමාරු දේවල් නෙමෙයි. දේවල් කතා කරන්නේ ලයිව් ටයිම් එක ඉක්ට කරගන්න ඕන නිසා. වැදගත් දෙයක් තමයි මේ කියලා දෙන්නේ. උතන තියෙනවා ඊළඟට ටෙස්ට් නම්බර් 10 වලට යන්න හදන්නේ. ටෙස්ට් නම්බර් 10. මේ ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මේ වගේ එකක්. තරුෂී රණුදී and කවෝදී. තරුෂී ඉන්නවා, රණුදී ඉන්නවා, කවෝදී ඉන්නවා. අපිට කමන්නේ මහින්ද රනිල් මෛත්‍රී හිටියත් කවුරු ටිකක් කමන්නේ. ඔය මොන කෙනෙක් හරිද පුතේ. නම් වැදගත් නෑ ළමයි ඇත්තටම. හරිද? තරුෂී රණුදී and කවෝදී කියලා තුන් දෙනෙක් ඉන්නවා. ඒ තුන් දෙනා meet at හම්බ වෙනවලු රණුදිගේ ගෙදරදී මේ. රණුදීස් place කියලා අදහස් කරන්නේ රණුදිලා. රණුදිලාගේ දිහා. රණුදිලාගේ දිහාදී හම්බ වෙනවලු මේ කට්ටිය. මොකටද හම්බ වෙන්නේ? to discuss. සාකච්ඡා කරන්නට. මොකක් සාකච්ඡා කරන්නද? visit ගමනක්. හරිද? කොහෙට යන ගමනක්ද? to an elder's home. වැඩිහිටියන්ගේ නිවාසයකට. ඒවත් වැඩිහිටි නිවාසයකට ගමනක් යන්න ඒක ගැන සාකච්ඡා කරන්න තමයි මේ තුන් දෙනා සෙට් වෙලා තියෙන්නේ. ඉතින් කයියක් ගහනවා. ඉතින් මොනවා හරි කරමු. බලමු මොනවද මේ කට්ටිය කතාව. කොහොමත් කට්ටිය කැමති ඉන්නේ කතා කරන දේවල් කන් දෙන්න. ඉතින් බලමු. දැන් සමහර විට මම මේවා ලියන්නේ නැහැ මේ ප්‍රශ්නෙට උත්තර මට අනුන්ගේ සාකච්ඡාව වැඩක් නැහැ කියලා. එහෙනම් හිතන්නේ නැතුව ලියන්න ඕනේ දැන්. Given below is their conversation. Given below කියන්නේ දීලා තියෙන්නේ. යටින් දීලා තියෙන එක. තමයි their conversation. Conversation කියන්නේ ළමයි සංවාදය කියන එක. මේ වචනේ හැදිලා තින්නේ කෙසේද? Conversation. It's a very beautiful word. මට මේකෙන් අමුතු කැහිල්ලක් තියෙන වචන හැදි කැඩි කියලා දෙන්න හිතෙනවා. ඉංග්‍රීසි වල පදයක් තියෙනවා ළමයි ක්‍රියාපදයක් CONVERS කියලා. මේක verb එකක්. මොකද්ද මේක? මේක ක්‍රියාපදයක්. ඔන්න V කියලා දැම්ම මේක ක්‍රියාපදයක්. Converse කියලා කියන්නේ ළමයි සාකච්ඡා කරනවා, කතා කරනවා කියන එක. කතා කරනවා. හරිද? එකිනෙක අතර කතා කරනවා කියන අදහස. You can converse about the program. ඔයාලට පුළුවන් program එක ගැන කතා කරන්න. එකිනෙකත් එක්ක සාකච්ඡා කරනවා. discuss කියන එක වගේම සමානයි. converse කියන්නේ කතා කරනවා. එතකොට converse වලට අර මෙන්න මෙහෙම වැඩක් වෙනවා. CONVERSE converse ඉන්න ඕනම පාඩුවේ. තමන්ගේ පාඩුවේ හිටිය ගමන් මං කරන දේ ඕකට ගෙනහල්ලා ගහනවා PG එක. ගැහුව කැපුවා ඊයපුර. එකතු කිරීමේ ලකුණු දාලා. හරිද? converse ATION කියනවා. ATION කියලා කියන වචනය ඇවිල්ලා suffix එකක්. වචන වලට පිටිපස්සෙන් එකතු වන්නා වූ ප්‍රත්‍යක්. prefixes and suffixes ගැන ඔයාලට තියෙන්න ඕන හොඳ idea එකක්. conversation දාලා කැපුවා plus එක. conversation හැදුනා. ඒ කියන්නේ සංවාදය. උඩ තිබුණු නව් verb එකෙන් හැදුනා බිහි වුණා අතිජාත noun එකක්. හරිම සුන්දරයි ඒ noun එක. conversation කියන්නේ සාකච්ඡාව සංවාදය කියන එක. okay right එක පැහැදිලි. එහෙනම් ඉස්සරහට write it දීලා තින්නේ අර කට්ටිය කතා කරපු උස්සලා ගෙනහල්ලා ඒක rewrite කියන්නේ නැවත ලියන්න it using කියන්නේ භාවිතා කරලා ලියන්න reported speech අර වාර්තා කතනයේ වක්‍ර කතනයේ යන විවිධාකාර නම් වලින් හඳුන්වලා ලබන්නා වූ reported speech දාලා ලියන්න තියෙන්නේ තරුෂි කියනවා මෙහෙම කතාවක් නිකන් ඉන්න ගමන් තරුෂි පැන්න ගමන් කියනවා it is great to get together for a worthy act මොකද කියන්නේ it's great කියන්නේ මේ it වල තේරුම ඒක නෙමෙයි මෙතන තියෙන්නේ dummy subject එකක් යාර තේරුමක් නැහැ
it is great. great කියන්නේ නියමයි. විශිෂ්ටයි. මොකද්ද විශිෂ්ට? to get together. එකට එකතු වෙන එක. to get together කියන්නේ මොකද? එකට එකතු වෙන එක. මොකද for කියන්නේ සඳහා, a worthy act කියන්නේ වටිනා කටයුත්තක්. for a worthy act. worthy වටිනා. worth කියන්නේ වටිනාකම. worthless කියන්නේ වටිනාකමක් නැති. හරි ලස්සන ඒවා හදන්න පුළුවන් මේවට වෙලා යන W O R T H worth කියන්නේ වටිනවා. W O R T H y දැම්මොත් worthy වටිනා කියන adjective. W O R T H L E S S දැම්මොත් worthless වටිනාකමක් නැති වැදගත්කමක් නැති කියන එක. නිකන් කියලා බලන්න. ඔය ගෙදර ඉන්න ගමන් අසල්වැසියෙකුට අර නෙවෙයි තමන්ගේ කෙනෙකුට කියලා බලන්න. You are worthless. කාටද කියන්නේ you ඔයා ඇවිල්ලා you are a worthless man. ඔයා වටිනාකමක් නැති මිනිහෙක්. you are a worthless man. less worthless because you are a brainless man. මොකද ඔයා මොලයක් නැති මිනිහෙක්. එහෙම කියලා බලන්න. හිතරි දෙන්නෙම විහිළුවට යාළුවෙක් කතා කරද්දි කියලා බලන්න මේ sentence ප්‍රායෝගික තලයට ගේන්න. Tarishi said that. දැන් ඔය කියපු එක වෙනස් කරලා තියෙනවා. reported speech වලින් තියෙන question එක. Tarishi said that කියලා ලිව්වා. ඒකට report කරලා තියෙන්නේ. හැදෙන හැටි reported speech සම්බන්ධව මම මෙතනදී උගන්වන්න යන්නේ නැහැ. okay. ඔයාලට කියලා උත්තර විතරයි. It is great to get together for a worthy act. මේක report කරන් ගිහින් තියෙනවා. Tarishi said that. Tarishi කිව්වලු බව. මොකද්ද? It is කියන එක is එක was කරලා තියෙනවා. බලන්න වෙච්ච තැන් ටික බලා ගන්නකො. මම කරනකොටත් වෙන තැන් ටික බලා ගන්න. මේ is කියන එක්කෙනාව පත් කරලා තිබෙනවා was බවට. පත් වෙලා තිබේ was බවට. is කියන එක්කෙනාව පත් කරලා was බවට. Great to get together for a worthy act. අනිත් එකේ විදිහටම gediya පිටින්ම දාලා තිනවා. නිසා verb එක අතීතයට ගිය බව විතරක් ඔබ විසින් හඳුනාගත යුතුය. ඔන්න ඊතලයක් ගහලා පෙන්නනවා. ඊළඟ එක්කෙනාගේ මොනවද කරන්නේ? බලනවා මේක වාක්‍යයක්ද question එකක්ද කියලා. sentence එකක්ද නැත්නම් සාමාන්‍ය question එකක්ද imperative එකක්ද මොකක්ද කියලා බලනවා. report කරද්දී තියෙන ක්‍රම 4-5ක් තියෙනවා දැනගන්න ඕනේ. I bought කියන්නේ ගෙනාවා. BOUGHT bought ගෙනාවා. some books පොත් ටිකක් for the elders yesterday. මම ඊයේ ගෙනාවා වැඩිහිටියොන්ට පොත් ටිකක්. දැන් ට්‍රිප් එක යන්න කලින් පොත් ටික ගෙනහල්ලා. ඒ පොත් ටික ගෙනාවේ රණුදි කියන I bought කියන්නේ සල්ලි දීලා ගත්තා කියන එක. buy වල අතීත කාලය. එතකොට දැන් මේකේ වෙනස් වෙන්නේ මොනවද? මම ඔයාලට පෙන්නනවා මේකේ වෙනස් වෙන ටික ඉස්සෙල්ලා highlight කරලා. මේ ක්‍රියාපදයේ I වෙනස් වෙනවා. I වෙනස් වෙනවා ක්‍රියාපදේ වෙනස් වෙනවා. yesterday වෙනස් වෙනවා. ඔය තුන් දෙනා වෙනස් කරලා කොහොමද ගොඩනගන්නේ? ඉතින් මෙයා කියපු එක තියෙන්නේ නේද? ඒක තැන ලියලා පෙන්නන්නම් මම මේකට පාවිච්චි කරනවා රතු පාටෙන් ලියමු අපි දැන්. මෙහෙම ලියනවා. I කොහොමද තියෙන්නේ? එතකොට කියනවා Ranudi said that. RANUDI Ranudi said that. She I කියන එක කෙනා she කරා. bought කියන එක අතීතයෙන් තියෙන්නේ simple past එකෙන් තියෙනව වෙනස් කරනවා past perfect tense එකට. had bought simple past තිබ්බනම් past perfect වෙනවා. had එකත් එක්ක V3 දාලා ලියනවා. had දැම්මා bought දැම්මා. Ranudi said that she had bought. අනිත් එක යනවා එහෙම. some books ඉස්සෙල්ලා පෑනක් කරන් මාක් කරගෙන වෙනස් වෙන තැන්. books for the ELDERS yesterday කියලා කියන එක වෙනස් වෙනවා. the day BEFORE the day before කියලා. my mother will prepare lunch for all කියලා කවෝදි කියනවා පෙන්න ගමන්. මගේ අම්මා හැමෝටම ලන්ච් එක නම් සූදානම් කරાવી. මෙතන වෙනස් වෙන පද මොනවද? කොටස් ගාලා බලමු. will කියන එක වෙනස් වෙනවා. my mother වල my වෙනස් වෙනවා. ඊළඟට උච්චරය වෙනස් වෙන්නේ. අපි දකින විදියට. යන් ඉස්සරහට ගලාගෙන කවෝදි said that. කොහොම ලිව්වා? කවෝදි said that. කියලා ලිව්වා. my mother වෙනස් වෙනවා ඇයගේ අම්මාව ලෙස. her mother ඇගේ අම්මා will එක වෙනස් වෙනවා මොකක් බවදද? would බවට. කවෝදි said that her mother will prepare එක would prepare වුණා PREPARE ඒ විදිහටම ලිව්වා. lunch LUNCH ඒවට ද දාන්නේ නැහැ lunch වලට කලින්. breakfast dinner තුනටම කලින් ද දාන්නේ නැහැ. ඒ නිසා ද lunch නෙමෙයි. would prepare lunch for all කියලා ලිව්වනම් වැඩේ ගොඩ දිනන තිතක් තියන්න ඕනේ. ඊළඟට තියලා තින්නේ where are Ranudi sisters? ඒක ප්‍රශ්නයක්. දැන් ඔයාලට තියෙන question එකක් මෙතන හම්බෙලා තියෙන්නේ. එතකොට question එකක් report කරන ආකාරය ගැන මතක තියෙනවනේ හරිම ලස්සනයි ඒක. මේක ඇවිල්ලා මොන විදිහේ ප්‍රශ්නයක්ද? WH question එකකින් ආපු එකක්. එවැනි ප්‍රශ්න මේ report කරන්න මම මෙතන කියලා දෙනවා. එතකොට reporting word එක. එහෙම නැත්නම් report කරන ගන්න verb එක ක්‍රියාපදය වෙනස් කරනවා. ETRUSH බලන්න මම කරන්නේ තරුෂි. හරිද? මෙතන ask කියනවා. එතකොට asked තරුෂි ඇහුවා. asked ඇහුවා. where කියන එක කොහොම ලියාගත්තා? අර ආයක ලියන්න නැතුව ඉන්නවා. රණදි ආයක ගෙනහලා තල්ලු කරනවා අග්ගිසට ෆයින් එකක් ගහලා were ලෙස තියෙනවා. දැන් නිකන් අමුතුයි වගේ නේද? තරුෂි asked where Ranudi sisters were. මොලිවරන් හරි.
අමුතු උනත් ගුරුවරයා ඔබට හරි දෙනවා මේක මේ විදිහට ලියුවා නම්. දැන් question number 10 වල යන්නේ reported speech ප්‍රශ්නයක්. මේ සැරේ ඉන්න බැරිකම මොකුත් නැහැ. ආවොත් ගොඩ දාන බලාගෙන ඉන්න. සවුන්න මේක මම දැල්ට මකලා පල්ලෙහාට බහිනවා. ඊට පස්සේ තියෙන ප්‍රශ්නය. රණුදි කියන ඔක අහන් ඉඳලා my sisters are preparing sweets for tomorrow. දැක්ක ගමන් බය වෙන්න පළමයි. මොන වටෙන් ගෙනාලා ගැහුවත් වෙස් මූරු බෙදන් ආවට අපි නෑ අහුවෙන්නේ වගේ අල්ලගන්න පද ටික අල්ලගන්න tomorrow ඇල්ලුවා. my කියන එක කෙනා වෙනස් වුණා her වෙනවා. ආ කියන එක ver වෙනවා. ඔච්චරයි වෙනස් වෙන්නේ. එහෙනම් වෙනස් වෙන තුන අල්ලගන්න පුරුදු වෙන්න. පුරුදු වෙලා ලියන්න ගන්න. සෙකන්ඩ් පේපර් එකට ලකුණු 60න් 60ම ගන්නවා මගේ ළමයි ඉඳලා දිනවා 60න් 60ම ගත්ත ළමයි. ටාගට් යාලා ලියන් අය උත්තරගෙන 60න් 60ම තියෙන්න ඇති කියලා හිතන ළමයි. ඒ ඔයාලට පුළුවන් හැමෝටම ගන්න. My sisters are preparing sweets for tomorrow. කොහොමද ලියන්නේ? ඒක ඇවිල්ලා සාමාන්‍ය කියවනක්. එතකොට රණුදි කලබල නැතුව ගොඩනගා ගන්න. රණුදි කලබල වෙලා කුලප්පු වෙලා එහෙම බෑ. රණුදි said that. එකක් ඉන්න ගමන් කියනවා. රණුදි said that. my වෙනක වෙනස් වෙනවා her sisters විදියට. හරිද? ආ එක මොකද වෙන්නේ? were වෙනවා. රණුදි said that her sisters are preparing එක PREPARING විදියට were preparing කරලා වෙනස් කරලා for the next day. එහෙම නැත්නම් following day කියලා වෙනස් කරනවා. tomorrow කියන එක වෙනස් වෙනවා for the following day විදියට. එහෙම නැත්නම් the next day විදියට. the next day. ඔය දෙකම ලියන්න එපා. ඕන ළමෙක් for the following day ලියන්න. එහෙම නැති ළමෙක් for the next day ලිව්වත් හරි. ඕක ඔය විදියට වෙනස් වුණා. ඊට පස්සේ තියෙන එක මොකද්ද? කවෝදි කියන කතාවෙන් තමයි මේක ඉවර වෙන්නේ. තව ලකුණු කීපයක් අරගෙන තමයි යන්න හදන්නේ. My father කවෝදි කියනවා my father has already reserved a van for us. මගේ තාත්තා මේ වෙනකොටත් already reserved කියලා කියන්නේ වෙන් කරලා ඉන්නේ a van එකක් for us අපිට යන්න නටරට හදලා තියෙන්නේ. ඉතින් my කියන එක වෙනස් වෙනවා. has කියන එක වෙනස් වෙනවා. us කියන එක වෙනස් වෙනවා. ඔය ටික තමයි වෙනස් වෙන්නේ. ඒකට කොහොමද ඕක වෙනස් වෙන්නේ? මෙන්න මේ ටික වෙනස් කරන්න හදන්නේ මම. ඉතින් දැන් ටයිප් කරන්න හදන්නේ. කරමුද? අද වෙනස් කරමු නේද? කවෝදි said that her father වෙනවා my father. ඇගේ තාත්තා. has කියන එක had වෙනවා ALREADY එහෙමමයි. RESERP reserved a van for them කියලා ලිව්වනම් වැඩේ ගොඩ යනවා. for them ඔහොම ලිව්වනම් වැඩේ හරි. ඇදලිනේ. එහෙනම් මේ ප්‍රශ්නෙට අදාළ ලකුණු ටික ඔතනින් ওই විදිහට ගොනු කරගත්තා. ඔයාලට ලකුණු 5ක් මේකෙත් හම්බ වෙනවා. දැන් ලකුණු මල්ලට ලකුණු 10ක් 100ක් ෂුවර් විදිහටම ගත්තා. මේවා මේ විදිහට කොට දාන්න විභාගයේ ජය ගන්න. ජීවිතෙන් ඈතර වෙන්න ඒක තමයි වැඩි. question number 11 කියලා කියන එකට ගොඩක් දරුවෝ කැමති නැති ප්‍රශ්නයක්. මේ ප්‍රශ්නේ හැඩේ ගැන කියනවා නම් විභාගෙදි දාඩිය පෙරාගෙන මහන්සි වෙන්න එපා මේකට බය වෙලා. මේක ලියන ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි මේක ලියන්න ඉංග්‍රීසි ව්‍යාකරණ දැනගත්තට බැරි බව ඔබට විතරක් නෙමෙයි not only you for you but also for many other people. This question will be a little bit difficult. So don't get confused or don't try to go backward. අස්සට යන්න try කරන්න එපා. මේකේ උත්තර ලියන්න නම් ඔයා වචන දැනගන්න ඕනේ ඉතින්. ඒක vocabulary හරි වැදගත්. මම ඒකේ වචන ටික කියලා දෙනවා. ඒ වගේම මේකේ දෙනවා වචන 14ක්. දාන්න එනවා ප්‍රශ්න 14ක් තියෙනවා. ඉස්තන් 14ක් තියෙනවා. වචන හම්බ වෙනවා 15ක්. 15න් 14 පුරවන්න තියෙන්නේ එකක් වැඩියෙන් දෙනවා. එහෙම තමයි හැටි. there is one extra word. ඒක දෙන්නේ මොකටද? ගෙදර ගිහින් කන්නද? එහෙම නෙමෙයි. මෙතන වචනයක් තියෙන වැඩිපුර එකක්. වැඩිපුර එක ගැන පය වෙන්න එපා. ඒකට මේක දාන්න යනකොට මොනවද කරන්නේ? ගත්ත පෑන හරි පැන්සල හරි. පැන්සලක් නම් වැඩිය හොඳයි. දාන හිස්තැන දාපු එක කපනවා. දැම්ම නම් මේ යාපෝට් කැපුවා. දාලි වරන ගම කපන්න. පොඩි පැන්සල් ඉරක්. හරිද කියලා ගාලා එහෙම නෙමෙයි. ඉංග්‍රීසියෙන් උලන්න එපා බරබර ගාලා. ඔක් කපන්න පුරුදු වෙන්න. කැපුව ගම මොකෝ වෙන්නේ? එතකොට ඔයාගේ ඇස යන්නේ නෑ අනිත් ඒවට කපපු ඒවට. නැත්තම් ඔයාගේ ඇස් කන්ෆියුස් වෙනවා. that is the psychology of filling in the blanks sometimes. විභාග වල ඉස්තම් පුරවනකොට බලපාන මනෝවිද්‍යාව තමයි ඒක. එක පැත්තක්. හරි. ඒ වගේම නොදන්න මේක අමාරු බව මතක තියාගන්න. හිතම් පුරවන්න අමාරුයි කට්ටියට. මොකෝ ඒ contextual understanding එක නැති හින්දා. කොයි වගේ සංදර්භ වලට මොන වගේ පද දෙන්නේ. එතකොට මේකට උත්තර ලියදී උත්තර අල්ලන්න තියෙන පොඩි ටිප් එකක් කියලා දෙන ක්‍රමයක්. පොඩි එකක්. මම පාවිච්චි කරපේක. මම නම් මේක කියෝගෙන යනවා ඉස්සර වෙලා. එකපාරක්. කියන්න යනකොට ඔටෝමැටිකලි මට දැනෙන්න ගන්න මේකට මේක කියලා. අන්න එහෙම ෆීලින් එකක් එනවා නම් ඒ ළමයා හොඳ රීඩ් කරපු එක්කෙනෙක්. එහෙම දැනෙනවා නම් ගැලපෙනවා නම් දාලා බලන්න පැන්සලකින් ඉස්සෙල්ලා. පාරින් පෑනින් දාලා යන්න එපා මේකට නම්. ඊට පස්සේ වාක්‍යවල තේරුම් නැවතීමේ තිත් කොහෙද කියලා බලන්න තියෙන්නේ. මේක මෙතනින් ඉවරයි. ඊට පස්සේ මේ ඒ කතාව තේරුම් ගන්න බලන්න මොකක් ගැනද මේක තියෙන්නේ කියලා. එතකොට අනුමාන කරලා සමහර නොදන්න පද පව දාගන්න පුළුවන්. මතක තියාගන්න එක හිස්තැනකට වැරදි එකක් දැම්මොත් උත්තර දෙකක් වරදිනවා. මොකද අනිත් එකත් කොහේ හරි දානවනේ. හරි. දැන් යන් අපි. Air travels has developed steadily in the 20th century. කියන්නේ 20th century කියලා කියන්නේ 20 වෙනි සතවර්ෂයේදී. මේ air travels කියලා කියන්නේ උඩින් යන ඒවා
ඉහළින්ම සංවර්ධනය වුණාලු උඩින් යන ගමන් ගුවන් ගමන් කියන එක 20 වෙනි ශතවර්ෂයේදී. aeroplanes කියන්නේ ගුවන් යානා කියන එක aeroplanes හිස්තැනක් තියෙනවා invented හඳුන්වා දුන්නේ හඳුන්වා ගත්තේ හරිද හොයාගත්තේ only at the කියලා තියෙනවා හිස්තැනක් තියෙනවා of this century මෙම ශතවර්ෂයේ ගුවන් යානා හොයාගත්තේ මොකක් හරි ශතවර්ෂයේ කියලා තියෙනවා. එතකොට මට නිකන් හිතෙනවා මේක දින පද වලින් මොකද්ද ශතවර්ෂයේ නිකන් අගද මුලද මැදද වගේ එකක් හිතන්න හිතෙනවා. මෙන්න තියෙනවා beginning කියලා එකක්. එහෙනම් මෙන්න අහලා ඕක උතනින් මං සැකීට වගේ දා ගන්නවා. beginning of the century. BEGINNING දැම්මා beginning කියන එක. දාලා බලමු කොහොමද රස කියලා. beginning of the century. century කියන්නේ ශතවර්ෂය. ශතවර්ෂයේ මුලදී පමණ තමයි මේක පටන් ගත්තේ. එතකොට දැන් ඔන්න එකක් දාගත්ත පළවෙනි එක තියලා ගියේ. එහෙම තියලා ගියා කියලා වැරදිද? නැත. ඔබට එහෙම ලියලා යන්න පුළුවන්. තියෙන නොදන්න එක තියලා යන්න. century but හිස්තැනක් තියෙනවා. 8 decades 8 decades කියලා කියන්නේ දශක 8ක්. දශක 8ක්. මට හිතුණා නිකන් 30 වගේ එකක්. 30 හරිද? එහෙම නැත්නම් අර කාලය හංගවන එකක්. බලමු 30 කියලා තියෙද කියලා. 40ද බලන්න. 4 නැත. ඇතුළත මෙන්න බඩු තියෙනවා. within කියන එක. within කියන්නේ ඇතුළත කියන එක. within 8 decades. උතන දානවා. දශක 8ක් ඇතුළත. WITHIN within කියන එක දැම්මා. within 8 decades කියන්නේ දශක 8ක් ඇතුළත they have හිස්තැනක් a common site. a common site කියන්නේ ළමයි පොදු දකින්න පොදු දෙයක්. site කියන්නේ දැක්ම. a common site. ගෙදර ඉන්න කුකුලා හරි පොදුයි. හැමෝටම හැමදාම දකින්න පුළුවන් නේද? Our dog is a common sight. Seeing our dog is a common sight to me because it lives at my home. මගේ ගෙදර ඉන්න බල්ලා දකින්න එක හරි common sight එකක්. common sight එකක්. sight කියලා කියන්නේ දැක්ම කියන අදහස. eyesight කියන්නේ ඇහි පෙනුම. eyesight issues කියන්නේ ඇහි පෙනුම ප්‍රශ්න. පේන්න කියන වගේ ඒවා. they have ඒගොල්ලෝ පත් වෙලා ඉන්න මේ ඒගොල්ලෝ කියන්නේ ගුවන් යානා have මන් දානවා මෙතනට become තියෙද? yes become තියෙනවානේ. තියෙනවා yes තියෙනවා become. they have become එන්න become මෙතනට BECOME උඩට වෙලා ඉන්නකෝ දාමුස්සන් ගලහල වල්ලයට they have become අනේ ළමයි අනික් මිනිස්සු අඬ මේකට උත්තර ලියද්දි hina වෙලා ලියන්න they have become a common sight මේවා පත් වෙලා තියෙනවා හරි පොදුවේ දකින්න තියෙන දෙයක් බවට හිස්තැනක් තියෙනවා හරි today අද ඇවිල්ලා අද today එහෙම කියලා හිස්තැනක් තියෙන අලුත් වාක්‍යයක් පටන් ගන්න තියෙන්නේ minute කියලා තියෙනවන්නේ minute ඔතන තියෙන නිකන් හැම මිනිත්තුවේදීම every කියන එක තියේද every today every minute මම දැනට දානවා මේ මම තාක්කෙටම කියන්නේ නැහැ හොඳ EVERY MI every කියන එක දැම්මා දාලා බලමු හරියනවද කියලා නැත්තම් අකමු මම වාඩික මේක පැන්සලින් කරන්න කියලා මේ වැඩේ පටන් ගන්න වැඩේ every minute හැම මිනිත්තුවේදීම දැන් මම අර කියවනවා වලට මුලින්ම මෙහෙම දැම්මහම කපන්න පුරුදු වෙන්න කියලා නේද දැන් කපමු අපි දාපුවා කපන්න හදාන්නේ every කියන එක කැපුවා beginning කැපුවා within කැපුවා become කැපුවා දැන් හතරක් ගොඩ හරියටම හරි හතරක් ගොඩ දාලා ඉන්නේ හරියටම හරි every minute thousands of planes හිස්තනක් thousands of planes ඒ කියනවාද ගුවන් යානා thousands of planes හිස්තනක් තියෙනවා and take off කියන්නේ මොකද්ද take off කියන්නේ මොකද්ද දන්නවනම් කමෙන්ට් කරන්න take off කියන්නේ phrasal verb එකක් phrasal verb එකක් මේ phrasal verb එකේ තේරුම තමයි take off කරනවා කියලා කියන්නේ අහසට යන මොකක් හරි වස්තුවක් මේ take off කියන ක්‍රියාපදය ගැන කිව්විදී ඒකේ තේරුම තමයි ගුවන් අහසේ යන මොකක් හරි වස්තුවක් ගුවනට නංවනවා land කියන්නේ ගොඩ බානවා take off කියලා කියන්නේ ගුවනට නංවනවා at ගුවන් ගත කරන්නේ කොහේද ගෙදර පිළිකන්නේද නැහැ කොහේද මේක උඩට නංවන්නේ AIRPORTS වල airports ගුවන් යානා airports වලදී හැම මිනිත්තුවකම දහස් ගාණක් මිනිත්තුවකට ගුවන් යානා බානවා සහනක් ගනවලු all over the world මුළු රට පුරාම හිස්තනක් තියෙනවා නැවත පටන් ගන්නවා man has still not තාම මිනිහා not හිස්තනක් air travel completely safe මුළුමනින්ම safe කියන්නේ ආරක්ෂිත මුළුමනින්ම completely safe කරලා නැහැ made yes made තියෙනවා made මඩේ නෙමෙයි made කියන්නේ කළා කියන එක නැත්නම් හැදුවා කියන එක හැදුවා නෙමෙයි උතුම් නම් කළා ඕකේ මේඩ් වල මේක වල තේරුම් ගොඩක් තියෙනවා එකක් කරනවා හිතන්න නැතුව ඇති තමාරු දන්නවත් ඇති මේ කියන්නේ ඇක්ෂන් එකක් කරනවා made air travel completely safe ගුවන් සංචාර මුළුමනින්ම ආරක්ෂිත කරලා නැහැ ඉස්තන්ට දාන්න තියෙන්නේ මොකද්ද ගුවන් නැතුණාට මොකද්ද වෙන්නේ
මිනිස්සු ගුවන් ගත වුණාට ගුවන් යානාවල නැගී. නමුත් බට් කියලා තියෙනවා. මේක මේට් කරලා නැහැ. completely safe බවට හිස්තැනක් තියෙනවා very large number of. ඊටාම විශාල සංඛ්‍යාවක් a very safe. very large number of. මට හිතෙනවා මෙතනට ඒකම කටින් ඉබේ ආව කොහොම ආවද දන්නේ නැහැ. a very large number of කියලා කියන්නේ. දාපු එක කැපුවා. lands කැපුවා. but කැපුවා. මොකක් පඤ්ඤාම තියෙනවා. a very large number of කියන්නේ ඉතා විශාල සංඛ්‍යාවක් of හිස්තැනක් crashes කියන්නේ හැප්පෙනවා උඩු පට්ටම් වෙනවා විනාශ වෙනවා කැඩෙනවා. a very large number of air crashes වෙන්න ඕනේ. yes air කියන්නේ ගුවන් අනතුරු. air capital වලින් දාන්න මොකද පටන් ගන්න දරන්නේ නෙමෙයි. air crashes still take place කියන්නේ ළමයි සිද්ධ වෙනවා. take place කියන්නේ phrasal verb එක. ඒක තේරුම තමයි සිද්ධ වෙනවා. ඉස්තනක් තියෙනවා and aeroplane crashes when දාන්න ඕනේ අනිවාර්යයෙන්. when an aeroplane crashes ගුවන් යානයක් හැප්පෙනකොට. when an aeroplane crashes aeroplane එකක් ගැටෙනකොට නිතරම often කියලා කියන එක often කියලා කියන්නේ හිස්තන. of people are killed often මොකද කියන්නේ නිතරම. මෙතන තියෙන කොච්චර ගාණක් මැරෙනවද මිනිස්සු? hundreds කියන එක තියෙන ලක්ෂණක් තියෙනවා. hundreds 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 නිතරම වගේ hundreds of people are killed හිස්තන. hundreds of people are killed ඊළඟට තියෙනවා අවුරුද්දක නමක් ඉලක්කමක් in දාන්න ඕනේ. in 1977 1977 දී one of the worst crashes took place at Tenerife airport when two jumbo jets took off. jumbo jet දෙක took off කියලා කියන්නේ මොකද්ද? පිටත් වුණා. අන්නේ වෙලාවේ ගුවන්ගත වෙච්ච වෙලාවේ මහා අනතුරක් වුණා. මිනිස්සු 100 ගාණක් මැරිලා ගියා. කොහෙද මේක උනේ? එක්තරා එයාපෝට් එකක. ඒකට මේකට ලකුණු ගන්න හරි අමාරුයි කියලා හිතන අයට මේක හරි සුන්දර ප්‍රශ්නයක්. ලකුණු 7ක් හම්බුණා කියන්නේ gediya පිටින්ම 7ක් ගත්තා කියන්නේ දැන් 10 7 17ක් ගත්තා. තුන්වෙනි ප්‍රශ්නය සෙකන්ඩ් පේපර් එකේදී. ඕකේ මේකට 7ක් ගත්තා. දැන් කියෝගෙන අංක පාරම් මේක කොහොමද කියලා. air travels has ගුවන් ගමන් කියන එක developed steadily දියුණු වෙලා තියෙනවලු in the 20th century 20 වෙනි ශතවර්ෂය තුල. aeroplanes වලට පස්සේ දාන්න වෙන්නේ මම දැන් මේ තු වෙවිලා තියෙන්නේ were invented ගුවන් යානා හොයාගත්තේ only at the beginning of the century. මේ century එකේ මුලදී තමයි හරියට පටන් ගත්තේ මේ ගුවන් යානා හොයාගන්න වැඩේ. නමුත් within 8 decades දශක 8කට පස්සේ ඇතුළත they have become මේගොල්ලෝ පත් වෙලා ඉන්නවා a common sight පොදු දකින්න තියෙන දෙයක් බවට. එළියට ගියොත් උඩ යනවා. ඉස්සර නම් අම්මගෙන් අහලා බලන්න ආත්තගෙන් අහලා බලන්න එරෝප්ලේන් එකක් යනකොට ගිහින් බලනවා එළියට. තාමත් බලනවා කට්ටිය පුරුද්දට. ඒක අවුලක් නැත. ඒ කියන්නේ මේ එරෝප්ලේන් අවුරුදු දශක 8ක් අවුරුදු 80කට විතර පස්සේ හොයාගත්තට පස්සේ මේක පොදු දර්ශනයක් බවට පත් වෙලා තියෙන දුර්ලභ දෙයක් නෙමෙයි. Today every minute හැම මිනිත්තුවේදීම thousands of planes ගුවන් යාන thousands දහස් ගාණක් lands ගොඩ බානවා take off ඉගිලෙනවා හස්ගත වෙනවා ගුවන් ගත වෙනවා at completely airports ගුවන් තොටුපළවල් වලදී all over the world මුළු ලෝකෙ පුරාම all over the world. but නමුත් man has still not made මිනිස්සු තාම කරලා නැහැ හදලා නැහැ air travel completely safe ගුවන් ගමන් මුළුමනින්ම ආරක්ෂිත කරලා නැහැ මිනිස්සු තාම. a very large number of තාම විශාල සංඛ්‍යාවක් of air crashes කියලා කියන්නේ ගුවන් ගැටීම් ගුවන් අනතුරු take place වෙනවලු still කියන්නේ තාම සිද්ධ වෙනවා. one of the worst crashes took place at Tenerife airport when the two jumbo jets took off. question number 12. මේකෙදි කතා කරන්න තියෙන්නේ සූහා received the following letter from her friend සඳුනි. සඳුනිගෙන් තමයි පහත තියෙන ලියුම හම්බුනේ සූහට. ඉතින් සූහට හම්බෙච්ච ලියුම ගැන අපිට දකින්න තියෙනවා යටින් දීලා තියෙනවා ලියුම. ඒක ලියලා තින්නේ කවුද? සූහට ලියලා තින්නේ සඳුනි. සඳුනි දැන් කොහෙද ඉන්නේ? ජෆ්නා වලට හොලිඩේ එකක් ගිහිල්ලා. එතකොට fill in the blanks කරන්න තියෙන්නේ වඩාත්ම ගැළපෙන ක්‍රියාපදයේ නිවැරදි ස්වරූපය පාවිච්චි කරලා. ඔය level exam එකට එන ප්‍රශ්නවල එක්තරා හැඩයක් තමයි correct form of the verb කියලා කියන එක. එහෙම නැත්නම් ක්‍රියාපදයේ නිසි ස්වරූපය දාන එක. බලන්නකො මේකේ නිසි ස්වරූපය දාන එක. How are you? ඔයාට කොහමද? I'm in Jaffna. මම ඉන්නේ ආපනේ. As I told you. මං ඔයාට කිව්ව විදියට. I came here last Friday. මම මෙහෙට ආවේ පහුගිය සිකුරාදා. On my arrival. මං එන අතරමඟදී. එන ගමනේදී. මේ ප්‍රේස් එකේ තේරුම තමයි එන ගමනේදී. එන මඟදී. On my arrival. I හිස්තැන. I. Fascinate කියලා තියෙනවනේ. Fascinate කියන්නේ ළමයි වශී කරගන්නවා කියන එක.
ආකර්ෂණය වෙනවා. I හිස්තැනක් තියෙනවා by the beauty of this area. මේ ප්‍රදේශයේ තියෙන සුන්දරත්වය විසින් මට මොකක්ද වුනේ? I නම් අතීතයෙන් මේක තියෙන්නේ was fascinated වෙන්න ඕනේ. FASCINATED දැම්මනම් වැඩේ ගොඩ එක ලකුණක් හිස්තැනක් තියෙනවා නැවතත්. I stay with my pen friend. මම මගේ පෑණි මිත්‍රයාත් එක්ක I stay with my pen friend. ශෝභනාගේ පවුලේ. මම මගේ පෑණි මිත්‍රයා වෙච්ච ශෝභනාගේ පවුලේ කට්ටියත් එක්ක these days කියලා කියන්නේ මේ දවස්වල. ඉතින් මේ දවස්වල කියලා කියන පදේ දැක්ක ගමන් ඔයාලට මතක හිටින්න ඕනේ මේ වෙලාවේ මේ කාලයේ මේ වකවානුවේ කෙරෙමින් පවතින දෙයක් මේක. ඒ නිසා එවැනි ක්‍රියා පවසන්නේ present continuous tense එකෙන් බව මතක තියාගන්න ඕනේ. ඒ නිසා am දාලි වරලා අයිත් එක්ක stay කියලා දීපු ක්‍රියාපදේ ing දාන්න ඕන. I am staying with my pen friend. මම නතර වෙලා ඉන්නේ මගේ පෑණි මිතුරිය සමග. එහෙම නැත්නම් ශෝභනාගේ පවුලේ කට්ටියත් එක්ක මේ දවස්වල. we අපි දැන් කවුරු ගැනද මේ කියන්න හදන්නේ? ශෝභනයි මෙයයි අතර කියන සම්බන්ධය ගැන කියන්න හදන්නේ. we හිස්තනක් no කියලා කියන්නේ දන්නවා. each other කියන්නේ එකිනෙකා for a long time බොහෝ කාලයක් තිස්සේ. for a long time බොහෝ කාලයක් තිස්සේ දන්නවා කියලා තමයි මේ කියලා කියන්න හදන්නේ. එතකොට බොහෝ කාලයක් තිස්සේ දන්නවා කියලා කියනවා පොඩි ෆ්‍රේස් එක. for a long time කියලා කියන කෑල්ල මම මෙතනදී highlight කරනවා. for a long time. මොකද්ද highlight කරන්නේ? for a long time කියන කෑල්ල. බොහෝ කාලයක් තිස්සේ කියලා කියන එක. මෙන්න මේ කෑල්ල දැක්කම මතක තියෙන්න ඕනේ ඔයාට මොන ටෙන්ස් එකද ඔළුවට එන්න ඕනේ. present perfect tense. we have known වෙන්න ඕනේ. ඒ නිසා we දාලි වරලා have දාලා KNOW එක ලියලා දැම්මයින් අකුරක් to the end. we have known each other. අපි එකිනෙකාව දන්නවා. for a long time බොහෝ කාලයක් තිස්සේ. I මම write ලියනවා to her ඇයට. since කියන්නේ පටන්. ඔන්න બોලේ කාලයක් යම් කාලවකවානුවක පටන්. යම් දෙයක් කරන්න පටන් ගත්තා කියලා අතීතයේ යම් කාලවකවානුවක ඉඳන් එක දිගට කරගෙන යනවා නම් යම් දෙයක්. ඒවට ලියන්නේ present perfect continuous tense කියන tense එක. ඕකම ලියන්න පුළුවන් present perfect එකනොත්. නමුත් මේකට වඩාත් ගැළපෙන දේ තමයි present perfect continuous කියලා මම විශ්වාස කරනවා. සහ වඩාත් නිවැරදි. එතකොට ඒක කොහොමද ලියන්නේ? I ලිව්වා, have ලිව්වා, been ලිව්වා. WRITE write ලිව්වා, E කැපුවා, ING දැම්මා. ඔන්නෝම හදාගත්තා. I have been writing to her. මම මේ ලියන්න මැඩේ කර ඉන්නේ ඇයට since පටන් මම 6 වසරේ ඉන්න කාලේ පටන් මම ඇයට ලියනවා. තමයි තීරණය. I හිස්තන tell you about the places I visited when we meet. තාම ඇවිල්ලත් නෑ නේද? අපි හම්බ වුණාම කියන්නේ ආයෙ හම්බ වෙන්න නම් අනාගත කාලයේදී වෙන්නේ වැඩේ. එහෙනම් future tense එකෙන් තමයි මේක ලියන්න ඕනේ. මොන tense future එකෙන්ද? simple future tense එකෙන් ලියමු. වැඩි ලස්සනයි. එතන හොඳ. I will tell. කොහොම දැම්මනම් වැඩි ගොඩ. එහෙනම් ලකුණක් ගත්තා උකටත්. ওই විදිහට සම්පූර්ණ ලකුණු අරගෙන ලියුම කොට දාලා යනවා. 12 වෙනි ප්‍රශ්නයෙන් 13 වෙනි ප්‍රශ්නෙට ඉග්ලි පියාසර කරමු අපි. 13 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මේ වගේ එකක්. මේ ප්‍රශ්නේ හැඩය කියන්න. ඔයාලට දෙනවා එක්ක පොත් වෙන්න පුළුවන්. එක්ක වෙළඳ දැන්වීම වෙන්න පුළුවන්. එක්ක මොනවා හරි වෙනත් විස්තර ටිකක් වෙන්න පුළුවන්. 1 2 3 4 5 කියලා සාමාන්‍යයෙන් කොටු 5ක් විතර දා මේකෙත් 5ක් තියෙනවා. 5ක දාලා දෙනවා. දීලා ඉවර වෙලා ඔයාගෙන් අහනවා යටින් ප්‍රශ්න ටික. අහන ප්‍රශ්න මෙන්න මේ වගේ. මේ හැඩය කියන්නේ ඉස්සර වෙලා. එක එක ළමයින්ගේ නම් දීලා ඉවර වෙලා ඒ අය කියවන්න කැමති පොත. ඒ අය කන්න කැමති කෑම වෙන්න පුළුවන් මොනවා හරි වෙන්න පුළුවන්. හරි. මෙතන දීලා තියෙන්නේ කැමති පොත මොන වගේද? ළමයාගේ කැමති පොත මෙහෙමයි. එතකොට ඒ කැමති ළමයා කැමති පොතට අර උඩින් දීලා තියෙන පොත් වලින් අදාළ වෙන්නේ මොන පොතද කියලා ලියන්න ඕනේ. හරිද? ළමයා කැමති පොතට ගැන ළමයා විස්තර ටිකක් කියනවනේ. මේ ගයානි ගන්නකො. ගයාලි. අමුතුනම ගයානි නෙමෙයි ගයාලි. ගයාලි කියනවා I love to read stories. මං කැමති කතන්දර කියවන්න. කවුරු ගැනද? About girls. ගෑනු ළමයි ගැන. මේ වෙලාවට ගයාලි ගෑනු ළමයි. මම කැමති ගෑනු ළමයි ගැන කතන්දර කියවන්න. Who struggled in their lives. තමන්ගේ ජීවිතය ඇතුලේ අරගල කරපු, සටන් කරපු, තමන්ගේ ජීවිතය ඇතුලේ සටන් කරපු ගෑනු ළමයි ගැන විස්තර කියවන්න පුළුවන්. ආසයියා. ඒ වගේම lived happily ever after. එතනින් පස්සේ එහෙම සටන් කරලා අරගල කරලා තමන්ගේ ජීවිතේ කොහොම හරි නොවැටි ඉඳලා ඔයා වගේ වෙන්න පුළුවන් නේද? ඒම ඉඳලා ජීවිතේ කොහොම හරි එතනින් පස්සේ සතුටින් ඉඳපු ගැහණු ළමයෙක් ගැන පොතක් කියවන්න කැමතියි. උඩ ඇති මේ වගේ පොතක් මොකක් හරි. එහෙම පොතක් උඩ පැවතිය හැක. එවැනි පොතක් හොයාගමු අපි. හරිනවි. ඊට පස්සේ මිහින් කියනවා I like to read about experiences recorded by people about their own life. මෙතන හරි වැදගත් වචනයක් තියෙනවා. Their own life. තමන්ගේම ඔවුන්ගේම ජීවිතය ගැන ලියා තබන ලද වාර්තා කරන ලද අත්දැකීම් ඇතුළත් පොත් කියවන්න කැමතියි. කියන්නේ මොනවද මේ? චරිත කතාව මොකක් හරි. තමන්ගේ ජීවිත කතාව තමන්ම විසින් ලියන ලද චරිත කතාව.
I want to read a story of a boy. මෙයා කැමති ෆාරුක් ඉරිපාල කියලා නම දාගන්න අමාරුනේ කියවන්නේ. එයා කැමති පිරිමි ළමයෙක් ගැන කතන්දරයක් කියන්න, පොතක් කියවන්න. මොන වගේ පිරිමි ළමයෙක් ගැන කියවන්නද කැමති? Who fled? Fled කියන්නේ පැනලා ගියා. Flee කියන්නේ පැන යනවා, පලා යනවා. Fled කියන්නේ පැනලා ගියා. From home, ගෙදරින්, and lived with his best friend. එහෙම පැනලා ගිහිල්ලා තමන්ගේ හොඳම යාළුවා සමග ජීවත් වෙච්ච පිරිමි ළමයෙක් ගැන කියවන්න කැමතිලු ෆාරුක්. දේවි. දේවිය කැමති මොකක් කියවන්නද? I love to read. මං කැමති කියවන්න. love කියන්නේ ආදරය කරනවා විතරක් නෙමෙයි කැමති. කියවන්න කැමතිලු about the life experiences of a sailor. Sailor කියන්නේ පුතේ මුහුදු යාත්‍රිකයා, මුහුදු යන එක්කෙනා. දීවරයා නෙමෙයි. fisherman නේ හොඳේ. මේ sailor කියලා කියන්නේ යත් එක්තරා sailor කෙනෙක් තමයි. නමුත් දේශ ගවේෂණයේ වගේ යෙදෙන sailor කෙනෙක් ගැන ජීවිත අත්දැකීම් කියවන්න කැමතිලු දේවි. දේවිගේ ඉස්සරහින් ලියා ගන්න මේ වගේ වෙලාවට පටලවා ගන්න එපා. ලිව්ව දේවි කියලා පැන්සලෙන් කොළ කෑල්ල කමතර කොළීක. එයා කැමති මේක කියලා ලියා ගන්න සිංහලෙන්. එතකොට ඒකට දාලා එක හොයා ගන්න වාට තියෙනවා පැටලෙන්න කුව. Who was left alone? Left alone කියන්නේ තනිවම පිටත් වෙච්ච දියත් කරපු in a remote place. දුර පිහිටි ස්ථානයක. ඉතින් මේ සේල කෙනෙක් ගැන තනියෙන් අතෑරිලා ගියපු පාළු තැනක තනි වෙච්ච දුෂ්කර තැනක තනි වෙච්ච කෙනෙක් ගැන කියවන්න කැමතිලු පොතක් දේවි. ජෝන් කැමතිලු I like to read an adventure story. ත්‍රාස්‍ය ජනක කතන්දරයක් කියවන්න කැමතිලු ටීනේජර් කෙනෙක්ගේ and about various people he meets. තමන්ට හම්බ වෙන විවිධාකාර මිනිසුන්ගේ ජීවිත ගැන තියෙන ඇඩ්වෙන්චර්ස් එකක් කරපුවා. එහෙම නැත්නම් ත්‍රාස්‍ය ජනක චාරිකාවක ගියපු කෙනෙක් ගැන ටීනේජර් කෙනෙක් ගැන කියවන්න කැමති. ඔහොම ඒවා ටිකක් අහුණාට පස්සේ ඒවා වැදගත්ම දේවල් ටිකක් මම කියන අතිශය වැදගත් ටිකක්. ඒ අතිශය වැදගත් ටික මම නිල් පාටින් highlight කරනවා. මේම කළා කපලා මේ ටික ඔක්කොම. ගයාලි කියලා ලිව්වා. ගයාලි මතක තියාගන්න. ගයාලිගෙකින් යටින් ඉරි ගහනවා මම. මෙන්න මෙහෙම highlight කරනවා. හරිද ගයාලි. ගයාලි මොනවද කැමති කියන එක තියෙන පොත්නේනේ. එයා කැමති ගර්ල් කෙනෙක් ගැන වෙන්න ඕනේ. එයාගේ පොතේ තියෙන්නේ. හරි. ගර්ල් කෙනෙක් වෙන්න ඕනේ. ඒ වගේම එයා ජීවත් වෙලා තියෙන්න ඕන මොනවා හරි ගැටලු මැද්දේ ඉඳලා එතනින් පස්සේ මොකක් හරි තැනකට ගිහින් තින්නත් ඕන. ඔන්න මෙයාගේ මේ highlight කරන වැදගත්ම තැන් ටික. මිහින් මොන වගේද? ඒක නම් තේරෙනවා මේ experiences recorded by people about their own lives. තමන්ගේම ජීවිත ගැන ලියපු එකක් වෙන්න ඕන. මිහින්ට. හරියටම point එක ඒක. ෆාරුක්ට තියෙන්න ඕන boy කෙනෙක් වෙන්න ඕන අනිවාර්යයෙන්. හොඳේ? ඒක තේරෙනවනේ. boy ගෑනු ළමයෙක් නෙමෙයි. ෆාරුක් නම් පිරිමි ළමයෙක් එකක්මයි කියවන්නේ. එයා පැනලා ගිහින් තින්න ඕන ගෙදරින්. ඒ වගේම ජීවත් වෙලා තින්න ඕන with best friend. ඔය තුන මතක තියෙන්න ඕන ෆාරුක්ට. ඔය ටික ඔලුවට දාගන්න ලා. ඔහොම තමයි කියන්නේ පොයින්ට් ගන්නවා කියලා ඔලුවට. එහෙම ගත්තොත් ඔයාලට ඊසි තෝරන්න. මොකද අනවශ්‍ය විස්තර ගොඩක් තියෙන උඩ ටිකේට ගියාට පස්සේ. දේවි. එයා කැමතිලු කියවන්න life experience. එයා අනිවාර්යෙන් කැමති සේල කෙනෙක් ගැන කියවන්න. යාත්‍රිකයෙක් ගැන. හරි? remote area එකක ඉඳපු තනි වෙච්ච දුෂ්කර ඈත පිහිටි remote කියලා කියන්නේ. ගෙදර remote එක වගේම නමන යන දුෂ්කර ඈත පිටිසර තනි වෙච්ච හුදකලා පැත්තක ඉඳපු සේල කෙනෙක් ගැන. ඒ වගේම මේ ජෝන් කැමතිලු ටීනේජර් කෙනෙක් වෙන්න ඕන. ඒකේ කියවෙන්නේ අනිවාර්යෙන් ටීනේජර් කෙනෙක් ගැන. මේක ගෑනු ළමයෙක් නෙමෙයි ටීනේජර් කෙනෙක් කියලා තියෙන්නේ පැහැදිලිවම. පිරිමි ළමයෙක්ද මෙහෙම කියලා නෑ ටීනේජර් කියලා තියෙන්නේ. ඒක ගෑනු පිරිමි වෙන්න පුළුවන්. ඒ වගේම එයාට මේ මිනිස්සු හම්බ වෙන්න ඕන various people he meet වෙන්න ඕන. මේ කතාව ඇතුලේ. ඔන්න ඔය ටික ඔලිය තියාගෙන යන් උඩට. හරිද? name of the book ලියන්න තියෙන උඩින් දීලා තියෙන. ප්‍රශ්නේ හැදේ තේරුණානේ. දැන් ඕන මේ වගේ ප්‍රශ්නයක් දාන්න පුළුවන් නේ. තමන් කරන්න කැමති ක්‍රීඩා ගැන කියනවා. කන්න කැමති කෑම ගැන. එහෙම කියලිවල මොනවද කෑම වර්ග ටික දෙනවා. මම නැත්තම් කඩේකට ගිහිල්ලා මිලදී ගන්න කැමති දේවල් මොනවද? උහන් ළමයි එක එක ඒවා කියනවා. මම කැමති පාසල් පොත් ගන්න. හරි. මගේ ඉස්කෝලේ පොත් උන. සමහර ළමයි කියන මම කැමති සපත්තු දෙකක් ගන්න. මට ආසයි සපත්තු ගන්න. තව ළමයි කියන මම ආසයි පරිගණකයක් ගන්න. පරිගණක. ඒකට පරිගණක ඇඩ්වර්ටයිස්මන්ට් එකේ යම මෙතනින් ලියන්න ඕන මොකක්ද ඇඩ්වර්ටයිස්මන්ට් එක. කඩේ නම හරි මොන හරි දේ ලියන්න තියෙන එකක් එන්න පුළුවන් ළමයි. ප්‍රශ්නේ හැඩේ දැනගෙන යන්න. ඕක නෙමෙයි ඉන්නේ වගක් එන්න පුළුවන්. එතකොට මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක පොඩ්ඩක් බලමු. එතකොට මං කියවනේ මේ Anne Frank ඒ වලින් දීලා තියෙන්නේ. This is a diary of a young girl. ඔන්න දැන් ගෑන් ළමයෙක්ගේ ජීවිත කතාවක් නෙනේ. ගෑන් ළමයෙක් ගැන තියෙන්නේ. ගෑන් ළමයෙක් ගැනමයි තියෙන්නේ. This is a story of a young girl. එතකොට this is a story of young girl. This was originally written in Dutch language. ලන්දේසි භාෂාවෙන් මේක ලියලා තියෙන්නේ අනිවාර්යයෙන්. පැහැදිලිවම. While මේක ස්වභාවිකවම මේක ඔරිජිනලි මේක ලියලා තියෙන ඔරිජිනල් පොත ඇවිල්ලා Dutch language එකෙන් තියෙන්නේ. While she was hiding for 2 years with her family during the Nazi occupation, of the Netherlands. නෙදර්ලන්තයේ නාසි ආක්‍රමණය occupation කියන්නේ අත්පත් කර ගැනීම. නාසීන් අත්පත් තා මෙහිමයි. ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවක් ක්ලාස් එක වගේ පැය දෙක තුනක් කරන් උගන්වන වෙලාවක නම් වචන කියලා දෙන්න පුළුවන් හිමින් හිමින්. මේක මං යන්තම් තව වෙලාව තියාගෙන අතරට මේක රෙකෝඩ් කරන වෙලාවෙ ඉතින් තව පැය 1 විනාඩි 30කින් මම ක්ලාස් එකට යන්න බලාගෙන තමයි මේක කරන්නේ. ඔයාලට දාන්න ඕන හින්දා එකක් හදලා. ඒක නිසා මට වචන කී කී ඉන්න වෙලාවක් නෑ ගොඩක්. Hey, sorry for that. This is a diary of a young girl. තරුණ කෙල්ලා. Was originally written in Dutch language. මේක ලියලා තියෙන්නේ
ඔරිජිනල් විදිහට මම ඩච් ලැන්ග්වේජ් එකෙන් she was in hiding හිටියේ අවුරුදු දෙකක් තිස්සේ ඇංගිලා හිටියා. ඩච් නාකි ඔකියුපේෂන් මේක නෙදර්ලන්තයේ තියෙන භාෂාවෙන් ලියවිලා තියෙන්නේ. ඒතකොට නාසියෝ ගිහිල්ලා නෙදර්ලන්තේ අල්ලන කාලේ. ඒ කියන්නේ 1930 ගණන් වල හිට්ලර්ගේ දෙවන ලෝක යුද්ධ කාලේ හිට්ලර්ලා ගිහිල්ලා ඇල්ලුවා ඔකියුපේෂන්. ඔකියුපයි කියන ක්‍රියාපදයෙන් තමයි ඔකියුපේෂන් හැදෙන්නේ. හිට්ලර්ලා ගිහින් අල්ලපු වෙලාවේ. ඒක ගැන ලියවිච්ච පොතක් තමයි මේ කෙල්ල ගැන ලියවිච්ච පොතක් තමයි මේ ඇන් ෆ්‍රැන්ක් කියලා කියන්නේ. එතකොට මේක ගැලපෙන්නේ කාටද? මං ඉස්සෙල්ලම යනවා පල්ලෙහාට. එතකොට මේක ගැලපෙන්නේ කාටද? ඒක නිකන් අර මට හිතුණා මිහින්ට කියලා. මොකද දන්නවද? I like to read about experiences recorded by people about their own lives. මේ ඉතින් නාසියෝ ඇවිල්ලා තමන් අල්ලන්න ආපු කාලේ හැංගිලා හිටියා කියලා කියන එක තමන්ම ලියලා තින්නේ. එහෙනම් ඔන්න ඕක ඔතනට දානවා. ඒ කියන පොත මං ගෙනහල්ලා ඔතනට. දැන් මම දැක්කනේ දාලා ඉවරයි. එහෙනම් මං ආයි උඩට යනවා මේක මකලා. දාපු බව පෙන්නුවා. දෙවෙනි එකට මොකක්ද එන්නේ? දෙවෙනියට බලමු මේ පොත දෙවෙනි පොත මොන පොතන්ටද ගැලපෙන්නේ කියලා. පොත ගැලපෙන්නේ B. Robinson Crusoe දැක්ක ගමන් දන්නවා මේක අර මොහොතේ ගියපු කතන්දරේ බව. It is a novel by Daniel Defoe. The main character sailed for an adventure. sail කරා adventure එකකට. රාසය ජන ගමනකට තනින් sail කරන මොහොත යාත්‍රා කරනවා. His ship got wrecked. never මේ වෙලාව ගිලිලා යනවා. And he landed on a deserted island surrounded by barbarians. barbarians like and දරුවෝ මිනි කණයෝ. Clash of Clans game එකේ ඉන්න barbarians ලා නේද? ඒතර barbarians ලා කියලා කියන්නේ මොකුන්ද? මිනි කන කට්ටිය. ඔවුන් විසින් වට කරන ලද්දා වූ surrounded කියන්නේ වට කරන ලද by barbarians ලා. එහෙම deserted එක island එකකද දූපත්මය කාන්තාරමය දූපතකට ගිහිල්ලා වැටෙන්නේ මෙයා. ඔව් රොබින්සන් ක්‍රූසෝ කොහොම වෙන්නේ නැද්ද? එතකොට මේකට ගැලපෙන්නේ මොකද්ද? කොහොම කියලා මං කීප වතාවක් පල්ලෙහාට ඔබ සමග ගමන් කරනවා. ඔබ රැඳී සිටින්න ඒ ගමන් කරන තුරු. එතකොට මේ B කෙනා ගැලපෙන්නේ මම දානවා අංක 4 කියන එක්කෙනාට යයි පැහැදිලිව පේනවා බලමු. දේවිට I love to read about life experience of a sailor who was left alone in a remote place. ඊනම් ඔන්න උතන්ට ගෙනහල්ලා අරකට දාලා අකුර ගෙනිහිල්ලා අතාරිනවා B කියලා. ඔන්න AB දැම්මද? හරිද? අයි දාලා දෙන උත්තර ටික දැම්මනේ. දැම්ම බව දැක්කනේ. දැන් එහෙනම් උඩට යන්න. හරි. ඔන්න යනවා උඩට. දැන් තුන්වෙනි පොත කියවන්න හදන්නේ. තුන්වෙනි පොතේ තියෙන්නේ ළමයි තුන්වෙනි පොතේ තියෙන මෙන්න මේ විස්තරය 100ක් උඩ මඩොල් දුව. දැක්ක ගමන් දන්න යාළුවත් එක්ක ජීවත් වුණේ මඩොල් දුවේ බව. දැන් මේවා කියවන්න වෙලාව නාස්ති කරනවද? නැත. රචනාවට ඉතිරි කරගත හැක වෙලාව. It is a story about a mischievous boy. mischievous දැන් නැත ලියා ගන්න. දඟකාර mischievous. ඔයා naughty කියන්නේ. ආන් ඒකට සමානයි මේක. He is a naughty boy. ඒ වගේම තමයි he is a mischievous. who එක adjective එකක්. who ran away with his friend and lived in an island. යාළුවත් එක්ක ඈතට පැනලා ගිහිල්ලා දූපතක ජීවත් වුණු boy කෙනෙක් ගැන කතාවක්. This story was written by Martin Wickramasinghe. මේක ලියලා තින්නේ මාටින් වික්‍රමසිංහ මහතා විසින්ලු. ඒ යාළුවත් එක්ක පැනලා ගියපු කතාව තියෙන්නේ. කාටද මේක ගැලපෙන්නේ? C කෙනෙක් කෙනා ගැලපෙන්නේ. තුන්වෙනි යාට ලියලා පේනවා. මෙන්න ඉන්නවා පාරුක් කැමති ස්ටෝරි එකක් කියවන්න who fled from home and lived with his best friend. ඔන්න ඕක ලිව්වා මෙතනට ගෙනහල්ලා. දානවා මෙතනට දී කියලා. ඔන්න දැම්මා. දාපු බව දැක්කනේ. ජංගුඩට. දාපු බව දැක්කනේ. උඩට යනකොට පොඩි වැඩ වෙනවා මේක. D කෙනෙක් එනවා. Jane Eyre කියන පොතේ තියෙන්නේ මොකද්ද? කුමක්? This is a novel by Charlotte Bronte. This is about an orphan girl. Orphan කියන්නේ ළමයි අනාථ කියන එක. Orphan girl අනාථ කෙල්ලක්. An orphan girl අනාථ කෙල්ලක්. අන්න එහෙම අනාථ කෙල්ලක් ගැනලු මේ පොතේ තියෙන්නේ. Who lived with her uncle's family. තමන්ගේ මාමාගේ පවුලත් සමග ජීවත් වුණු අනාථ කෙල්ලක් ගැනගේ චරිතයක් ගැනලු තියෙන්නේ. Later she worked as a governess where she met her love. තමන්ට තමන්ගේ ප්‍රේමයද මුණ ගැසුණා වූ අවසානයේදී තමන්ට තමාගේ ආදරයවන්තයා වූ ආදරේ මුණ ගැසුණා වූ ප්‍රදේශයේ නගරාධිපති නිය වශයෙන් ඇය පසුව වැඩ කරන ලදී. Later පසුව she worked වැඩ කළා as a governess නගරාධිපතිවරියක් වශයෙන් where she met her love. ඇයට ප්‍රේමයද හම්බුණා වූ. හරිද? ඉතින් ජේන් එයර් කියන්නේ අනාථ කෙල්ලක්. හැබැයි යා ජීවිතය අවසානයේ නගරාධිපතිනියක් බවට පත් වෙලා ප්‍රේමියත් දිනාගෙන සතුටින් ජීවත් වුණාලු. හැබැයි අපේ ළමයින්ට මම කියන්නේ විභාගේ පාස් වෙන්නක් කලින් ප්‍රේමිය දිනා ගන්න යන්න එපා. එහෙම නෝත් පුතා ඔයාලට බතුත් නැති වෙනවා, කැඳත් නැතුව ජීවත් වෙනවා. අම්මා තාත්තා නැති කාලෙක මම කියලා තියෙනවා ක්ලාසස් වල කන්නත් නැහැ, බොන්නත් නැහැ, ඉන්නත් නැහැ, යන්න ඉන්න තැනකුත් නැති වෙලා ජීවිතේම තිත්ත වෙන නිසා එයා නැතුව බෑ කියලා ඉන්න එපා. ජේන් එයර්ලා වගේ වෙන්න. හරිද? පසුව දිනා ගන්න. මුලින් ඔබේ අරමුණ දිනා ගන්න. ඔබ ජීවිතයේ අරමුණු දිනා ගත්තට පස්සේ පසුහානි සියල්ල ලැබෙයි. ලැබෙන්නේ නැත්තම් ලබා ගන්න. ඉස්සෙල්ලාම ලබා ගන්න අධ්‍යාපනය. හරි ඒක නැතුව මැට්‍රික් තමයි බිහි වෙන්නේ.
ලංකාවට නැට්ටෝ ඇති දැන් ලංකාවට පාලකයොත් නැට්ටෝ හරි ගොඩක් කලාවට ලංකාවේ බහුතර ජනයා හොඳයි හැබැයි ඉතින් මැටි මිනිස්සුත් ඉන්නවා ඒක නිසා ඔබයි මැටි කත්තියෙන් උඩට එන්න හොඳ දරු පැටව වගේ ඉස්සරහට යන්න මේ අතදීම කරන්නේ මානවවාදීව කණ්ඩ බොණ්ඩ යන්න එන්න ඉන්න හිටින්න තැන් නැති දසරණහුල්ලේ රෝගී වෙලා ස්පිරිතාලවල පිළිකා ඒ වගේම ගහුගඩුවල ගල් විවිධ ලෙඩ වලින් අහිංසකව දුක් විඳින ලංකාවේ අම්මලා තාත්තලා දහස් ගණනක් ඉන්නවා ඒ වගේ දේවල් වල හැදිච්ච දරුවන්ට අම්මලා තාත්තලාගේ වේදනාව නිසා අන්තියන්න බැරුව සුයිසයිඩ් කරගන්න ප්‍රවෘත්ති පාර නිවුස් වල අහලා තියෙනවා ගුරුවරු විදියට අපිට දැනෙන හදවතක් මට මේ හදවත එක්ක දැනෙන වේකට මට කරන්න පුළුවන් කැපකිරීම තමයි මෙවැනි ප්ලැට්ෆෝම් එකකින් දෙන්න පුළුවන් දේ දින එක. ඉතින් දින එක ගන්න එක ඔබේ වැඩක්. දින එක මගේ වැඩක්. ගාදීම හෝ නොගැනීම ඔබේ වාසනාව හෝ අවාසනාව මත තීන්දුව වෙනවා. ගන්න හරි දේ, ඉගෙන ගන්න හොඳ දේ. අරගෙන ඉස්සරහට යන්න. මම නෙමෙයි ලංකාවේ කවුරු දුන්නත් පැටියෝ ගන්න. හරිද? යාට වඩා මගේ හොඳයි ඉන්න කියලා එකක් නැත. මම සර්ගෙම මැඩම්ගෙම ගන්න පුළුවන් නම් ගන්න. හැම වලින්ම රොන් අරගෙන තමන්ගේ වදේ බැඳ ගන්න. ඒක තමයි ජීවිතේ. ඕකේ? හරි දේවල් ටික ගන්න. අරගෙන යන්න ඉස්සරහට. වැඩක් නැති දේවල් කප්පාදු කරන්න. අවශ්‍ය දේවල් අරගන්න. මම chat box එක වගේ අදාළ දේවල් නැති දේවල් කිව්වේ නෑ ක්ලාස් එකේදී. මේ සෙෂන් එකේදී මේක ලයිව් රෙකෝඩින් එකේදී. දැන් ඔන්න කිව්වා. හරි? නිසා මේක දැන්නේ නෑ කාටවත්. මං ගැන කිව්වේ නෑ. ටොක් දුන්නේ නෑ. අදාළ දේ කියලාදී. යන් ඉස්සරහට ජේනියර් කෙනා නම් දැනගත්තන්නේ ජීවිතේ ජයගත්ත ජේනියර් මතක් වෙන්න ඕන ඔයාලට කවුරු හරි බණ කියන්න වෙලාව නෑ. ජේනියර් කාටද ගැලපෙන්නේ? ජේනියර්ට ආදරෙත් හම්බුනාලු ජේනියර් ගැලපෙන්නේ කෙනෙක් නැතුව ඇවිත් බලමු ඉස්සෙල්ලා. මේ මට හිතෙනවා ගයාලි කියලා. මේ ගයාලි බලන්න කතාව පොඩ්ඩක්. ගයාලි කියනවා මේ I love to read stories about girls. හරි. ජේනියර් ගෑනු ළමෙක් හරි. who struggled in their lives. ජීවිතේදී අරගල කරා. ඇත්තනේ ජීවත් වෙන්න හරිම දුකයි තාත්තා යම්මයි නැතුව අනාථෙක් විදිහට හැදෙනකොට කුඩම්මාගේ සැලකිලි ලැබෙන්න ඇති. No matter what happened, she became a governess at the end of her life. At the final part of her life and she met her love as well. ජීවිතේදී ආදර කතාවක් හම්බුණා ඔක්කොම දිනුවා. ඉතින් මෙයාට මං හිතනවා මෙතනට තමයි ගැලපෙන්නේ කියලා ඔය D කියන එක්කෙනාව. ඉතින් මෙතනින් බැස්සුවා. ඔන්න D දැම්මා. පැහැදිලිනේ? දැම්ම බව දැක්කනේ. ජේනියර් ගැලපෙන්නේ මෙයාට. ගයාලිට. ගෙනහල්ලා දෙන්නේ පොත ගයාලිට. ඊළඟට තියෙන්නේ E අකුරෙන් තියෙන පොත කාටද ගැලපෙන්නේ කියලා බලන්න යන්නේ. පොතෙන් ඉඳන් යන්න තියෙන්නේ මෙතන A B C D E අන්තිම එක්කෙනා. Adventures of Huckleberry Finn. Huckleberry Finnගේ Huckleberry Finn. නෙමෙයි Huckleberry Finn. This is a novel. මොකක් හරි කමන්නේ. මේක නව කතාවක්ලු මාක් ට්වේන් ජනප්‍රිය ලේඛකයෙක් මාක් ට්වේන්ගේ ජනප්‍රිය නව කතාව මේක ඇත්තටම The story is about a boy. මේක ඇවිල්ලා කොල්ලෙක් ගැන කතාවක්. Runs away from his abusive father. ඒ කියන්නේ අපයෝජනාත්මක තාත්තගෙන් පැනලා යනවා. ඒ මොකද ඒ කියන්නේ බීලා ඇවිල්ලා ගහනවා, තරවටු කරනවා, කුඩෙන් අදිනවා, බිත්ති අනිනවා, තාත්තට සලකන්න ඕනේ, තාත්තගේ සපත්තු පොලිස් කරන්න ඕනේ. එහෙම මහා වදකාර පියවරුත් ඉන්නවලු. ඒ නිසා ඒ නිසා හැම ගෙදරම හැමෝම ලබලා නැහැ හොඳ ආදරණීය තාත්තලා. ඒකන් හිතින් මවා ගන්නවා හරි හොඳයි කියලා නම් බෝල් පන්ති යන තියෙන සල්ලි ටික අම්මට ගහලා අර කුටි කවන එහෙම කාලකණ්ණි මිනිස්සුත් ඉන්න සමාජයක් තමයි මේකේ තියෙන්නේ. මම නැත්තම් මුලින් කතා කරන දේ මොනසෙක් හරි. ඒ නිසා එහෙම මේ හැමෝම බුදු වෙන්නේ නැහැ. ගොඩක් තැන්වල අම්මා ඉරුණාම සමහර තාත්තලා උගේ වැඩ කරන අය ඉන්නවා. ඒ ගොඩක් තාත්තලා හැබැයි ඉතින් හොඳ ආදරණීය බොහොම කැපවීමෙන් වැඩ කරන ඔබ වෙනුවෙන් දාඩි කඳුළු මාස් කියලා හෙලනවා. එවැනි පවුල් වල ඔබ ඉන්නවනම් හොඳ තාත්තෙල් ලැබීම ගැන සතුටු වෙන්න. හරිද? ගොඩක් තැන්වල නැතත් යම් තැන්වල මේ වගේ අපයෝජනාත්මක පියවරු ඉන්නවා. ශ්‍රී ලංකාව කියන්නේ ඒ වගේ තැනක් නේද? පියා විසින් ළමයා දූෂණය කරලද ප්‍රවෘත්ති සමාජය අහන්න හම්බ වෙනවා. ඉතින් මේ වගේ පෞකාර සත්තු වගේ මිනිස්සුත් ඉන්න සමාජයක්. ඒක නිසා ඔබට ලැබිච්ච තාත්තා යම්මයි ගැන සතුටු වෙලා හොඳට ඉගෙන ගන්න. ඕකේ? During the journey කියන්නේ මොකක්ද? මේ ගමන තමන් ගියපු ගමන අතරේදී he meets many කොට හම්බ වෙන බොහෝ different characters විවිධ චරිත හම්බ වෙනවා. different people කියලා දුන්නා නම් ඔයා මේක gediya පිටින්ම අල්ල ගන්නවා. නමුත් different characters කියලා දීලා දින්නේ. එතකොට ළමයාට හිතෙනවා මේක නෙමෙයි මේක හරි නැද්දෝ කියලා. different characters කියන්නේ යන ගමනේදී හම්බ වෙන විවිධ මිනිස්සු. පිරිමි ළමයෙක් තාත්තගෙන් පැනලා ගෙදරින් පැනලා යනවා. විවිධ මිනිස්සුත් හම්බ වෙනවා. එහෙම කතාවක් තමයි Adventures of නේද? Huckleberry Finn කියලා කියන්නේ. ඊ අකුරින් කියවෙන එක. එහෙනම් ඒ පොත ගැලපෙන්නේ කාටද? ඒක ගැලපෙන්නේ කාටද? බලන්න. මට හිතන ජෝන්ට. ඉතුරුනේ ජෝන් විතරනේ. ජෝන්. I like to read adventure story of a teenager and about various people he meets. උට හම්බෙන විවිධ මිනිස්සු ගැන කියවන්න ඕනේ. ඒ නිසා දැම්මා මෙතනට මම ගෙනල්ලා ඊ දානවා. මොන දැන් මම දාපු උත්තර ටික නැවත මම මෙතනින් දාගෙන යනවා. මම මේකට දැම්මේ D කෙනෙක් කෙනා දැම්මා මෙයාට. ඊට පස්සේ මෙතනට දැම්මා ඔයාට මතක ඇති A කෙනෙක් කෙනා. ඊට පස්සේ මෙතනට දැම්මා C කියන එක්කෙනා මෙතනට. අන්තිමට ගෙනත් දැම්මේ උඩින් එකට B කියන ආන්සර් එක. ඔය විදිහට තිබ්බනම් ඔයාගේ ආන්සර් සෙට් එක ඔක්කොටම මේ විදිහට ලස්සනට හරිය හම්බ වෙනවා. මුළු ලකුණු ගානම මේකට දාලා හම්බ වෙනවා. නිසා මේ ප්‍රශ්නෙට ලකුණු ගන්න ඔය විදිහේ තමයි ප්‍රශ්නේ හැඩය
ඔන්න මම ඒක නොකිව්වයි කියලා හිතන්න එපා. මම මොනවද කියලා දීලා තියෙන්නේ දැන්. මම සුන්දරව ඉගෙන ගන්න. මේක කියලා 13 වෙනි ප්‍රශ්නේ ලකුණු කීයක් හම්බ වෙනවද ඔයාලට මේකට එක් බලාගන්න බෑ. 14 වෙනි ප්‍රශ්නෙට යනවා. You are the secretary of the drama circle of your school. ඔබ තමයි ඔබේ පාසලේ drama circle එකේ ලේකම්. Write a letter to the teacher in charge of drama in neighboring school. ළඟපාත තියෙන ස්කෝල් එක drama teacher ලියුමක් ලියන්නලු. Inviting her to. ඇයට ආරාධනා කරලා තමයි ලියන්න ඕන. Serve as a judge. Judge කියනවා නඩුකාරයටත් කියනවා හියනේ. නඩුකාරයා නෙමෙයි මේ. නඩුකාරයා නෙමෙයි. Serving as a judge කියලා කියන්නේ කාටද? විනිශ්චයකාරවරයෙක් ලෙස වැඩ කරන්න කතා කරන්නලු. At the inter-house drama competition in your school. ඔබේ පාසලේ තියෙන අන්තර් house නිවාසාන්තර නාට්‍ය තරඟාවලියේදී. මේවා තියෙන්න ඕන date time and venue, categories junior and senior කියලා තියෙන්න ඕන, theme එක තියෙන්න ඕන drama, ඒ වගේ duration එක කියන්නේ කාලවකවානු, other judges කවුද ඉන්නේ නේද? ඒවා ටිකක් ලියන්න ඕන. වචන 100යි ලකුණු 10යි. හරි බලමු. වචනයකට ලකුණු කීයක් හම්බවන්නද? 0.01යිද? හරි. කොහොම හරි කමන්නේ. ලස්සනට ගොඩනගමු. මම ලියනවා මෙහෙම ලියුමක්. මම ලියන්න හදන්නේ දැන්. ලියලා ටිකක් ලියලා මකනවා. හරි. මතක තියාගන්න. ඉස්සෙල්ලා මොකද කරන්නේ? මේක ඇවිල්ලා රාජකාරී ලිපියක්. රාජකාරී ලිපියක් ලියනවා නම් මේක ඇවිල්ලා formal letter එකක්. formal letter එකක් ලියන්න හදන්නේ. මම ලියන මෙහෙම. මම ඉස්සෙල්ලාම ලියන්න ඕන මගේ address එක. හරිද? ද ලියනවා. ද. මේක official address එක වැතින රාජකාරී මට්ටමේ ද secretary S the SECRETARY. නාරි නම ලියනවා යටින්. මම හරි ද secretary. කියලා මම එහෙම එකක්. ද secretary DRAMA drama CIRCLE drama circle. ස්කෝල් නම ලියනවා. මොකද්ද ලියන්නේ? ස්කෝල් නම ලියමු මොකක් හරි. ඒකම මෙහෙම. කුරුළු ගම මහා විද්‍යාලය. ඇඩ්‍රස් එක හරි වැදගත් කමා දැම්මා. මම ලියන ගෝල් කියලා. මෙහෙම ස්කෝලයක් දන්නේ නැහැ තියෙනවා කියලා දන්නේ නැහැ. එහෙම කන්නේ නැහැ. ඕකේ. එමෙ ලියලා ඉවර වෙලා දිනේ දානවා. දිනේ කොහොමද දාන්නේ? සාමාන්‍යයෙන් මෙහෙම 15th May 2024. හරිද? කොහොම දැම්මා. ඊට පස්සේ මොකද ලියන්නේ? පොඩ්ඩක් වෙන කළා. ওই පැත්තේ මෙයට ලියනවා ටීචර්ගේ ඇඩ්‍රස් එක. එකක් වගේ එකක් දාන්නේ. සාමාන්‍ය අපිට දාන්න පුළුවන්. ටීචර් ඉන් charge වගේ එකක් දාමු. the teacher in charge කියලා දැම්මා. ඊට පස්සේ අපිට එහි එක්කෙනෙක්නේ දාන්න වෙන්නේ නේද? the teacher in charge අපි දාමුද එහි drama කවිය තමයි දාන්නේ. DRAMACIR එහි නාට්‍ය කවිය වාරයක් කෙනාගෙන් දාන්නේ. the drama circle. එහි දාන්නේ අපි. ගම් මැද්ද මහා විද්‍යාලය. එහෙම ඉස්කෝල මම දන්නේ නැහැ තියෙනවද කියලා. ගෝල්. කාල්ලේ වෙන්න බෑ නේද? කුරුණෑගල කියලා දාන්න බෑ. ටෙක්නිකලි මේ සමානකම් තියෙන නේබරින් ස්කූල් කියන්නේ අසල්වාසී පාසලේ. તો මේක ගාල්ලේ වෙලා අර කුරුණෑගල වෙන්න පුළුවන් නෑ. ඒ නිසා එහෙම බුද්ධියකුත් තියෙන්න ඕන ළමයි උනන් අපිට. ඒ වගේම ඇඩ්‍රස් එකේ ලයින්ස් ලියද්දී පළවෙනි ලයින් එකේ කමාවක් තියෙනවා, දෙවෙනි ලයින් එකේ කමාවක්, තුන්වෙනි ලයින් එකේ කමාවක්, අන්තිමට ලියවෙන එකේ තිතක්. එහෙම තමයි ලියන්නේ. ඊළඟට දැන් ওই පැත්තේ කොහොම මම මේ පැත්ත හදාගෙන පෙන්නනවා. අපිට මෙහෙම ටීචර් ආමන්ත්‍රණය කරන dear teacher කියලා ලියලි ඉවරලා CHR කමාවක් දානවා. දාලි ඉවරලා එහෙම නැත්නම් අපිට උතන් දාන්න පුළුවන් dear teacher, dear miss එහෙම දාන්න පුළුවන් dear Mrs Pereira එහෙම නැත්නම් dear madam ඕන එකක් දාන්න. dear teacher. දාලි ඉවරලා මේකේ topic එක. එහෙම නැත්නම් letter එකේ heading එක දාන්න ඕන. දැන් ලියන්නේ මොකක් ගැනද කියලා පෙන්නන්න ඕන. හරිද? මේක invitation එකක් නේ. invitation to. හරිද? මොකක් කරන්න දෙන්න කියන්නේ? to be a judge. To be a judge. Judge කෙනෙක් වෙන්නට ආරාධනාවයි. Invitation to be a judge at the DRAMA drama COMPETITIOE. මොකක්ද දැන් කියන්නේ? drama competition එකේ judge කෙනෙක් වීමට ආරාධනාවයි කියලා ලියලි ඉවරලා මේක ටිකක් ගහගන්න. ලස්සනට කළු පාට කරලා ලියලා තියෙන දැන්. කළු පාට නෙමෙයි මම ලියුවේ. ඊට පස්සේ අපි දැන් තමන්ව අඳුන්වා දෙන මෙහෙම as the SECRETA as the secretary of the drama club. මම මොකද ලියන්නේ? drama club. නාට්‍ය කවයේ drama club එකේ එහෙම නැත්නම් drama circle එකේ drama circle කියන්නේ drama circle. නාට්‍ය කවයේ as the secretary of the drama circle drama කවයේ ලේකම් විදියට I am writing you to I am glad to inform you. The writing will clearly. As the secretary of the drama circle, I am glad to inform you that our CIRCLE, our circle, DECIDEC decided to invite you to be a judge at the inter-house drama අන්ත නිවාසාන්තර නාට්‍ය තරඟාවලියෙන් විනිශ්චයකාරයෙක් වෙන්න
along with ඒ කියන්නේ කවුද සමග along with other judges අනෙක් කට්ටියත් එක්ක along with කියන්නේ අනෙක් කට්ටියත් එක්ක අනෙක් ජජ්ලත් එක්ක අපි ඩ්‍රාමාස් කම්පිටිෂන් එකේ ජජ් කෙනෙක් වෙන්න ඔබට ආරාධනා කරන්නට අපගේ ඩ්‍රාමා කවය මොකක් කරාද තීරණය කළා. හරි. As the secretary of the drama circle, I am glad to inform you. මම මේ කැලේ පොඩ්ඩක් කොපි කරලා පස්සේ ආයි කියලා දෙන්නම්. හරි. උඩ ටික මකනවා ළමයි. දැන් ඉඩ නැිනේ මට ලියන්නනේ. මෙහෙම මකනවා. මේක මෙහෙම ලියන්න ඕන. right ළමයි දැන් මම මේකේ බොඩි එක හදාගත්තා මේ වෙලාවෙ ලිව්වේ invitation to be a judge at the drama competition කියලා මේ විදිහට මේක හදා ගන්නවා. හදලා ඉවරලා මේක ඉරක් ගහලා බෝල් කරගෙන ඊට පස්සේ මේක ලියන්න හදන්නේ. as the secretary of the drama circle ඒ කියන්නේ නාට්‍ය කවයේ ලේකම් විදියට I am glad මට සන්තෝෂයි to inform ඔයාට ආරාධනා කරන්නට as the secretary of the drama circle I am glad to inform you. මම මේ නාට්‍ය කවයේ ලේකම් විදියට මට සන්තෝෂයි. මොකක් කරන්නද? To inform you. ඔබට දැනුම් දෙන්න. that කියන්නේ බව. Our circle decided. අපේ කවය තීරණය කරපු බව. මොකක් කරන්නද? To invite you. ඔබතුමියට ආරාධනා කරන්නට. To be a judge. විනිශ්චයකාරවරියක වෙන්න. At the inter-house drama competition. මේ නිවාසාන්තර නාට්‍ය තරඟාවලියේ judge කෙනෙක් වෙන්නට along with other judges අනෙක් judgesලත් එක්ක our drama competition will be held අපේ මේ drama competition එක පවතින්නේ ජූනි මාසේ 20th of June 2024 from 7:30 am onwards 7:30 සිට ඉදිරියට ඉතින් ඉවර වෙන වෙලාවක් දන්නේ නැහැ 7:30 සිට ඉදිරියට කියලා කියන්නේ ඔහොමයි from 7:30 am onwards in the main hall තියෙන තැන ලිව්වා දැන් කරුණු ටික ඇතුළත් the competition will be categorized මේ competition එක තරඟය වර්ගීකරණය කරනවා into two main parts ප්‍රධාන කොටස් දෙකකට වර්ගීකරණය කරනවා namely නම් කරෝතින් ඒවා junior and senior juniors ජේෂ්ඨ සහ කනිෂ්ඨ විදියට junior category is for the students from grade 6 to 10 6 ඉඳන් 10 වෙනුවෙන් තමයි මේ junior category එක එහෙම නැත්නම් කනිෂ්ඨ කණ්ඩායම හැදිලා තියෙන්නේ වර්ගීකරණය කළා while the while the senior category is for students from grade 11 to 13 senior category එක හදලා තින්නේ 11 ඉඳන් 13 අයට we came to a final decision අපි ආවා මේ අවසාන තීරණයකට අපි පැමිණියා to name this competition under the theme of මේක හරි ප්‍රේස එක වැදගත් under the theme of කියලා කියන්නේ තේමාව යටතේ under the theme තේමාව යටතේ නම් කරන්න අපි මේ තරඟාවලිය education is the solution කියන තේමාව යටතේ තේමාවලින් උද්දෘත ඇතුළේ ලියන්න ඕන. education is the solution අධ්‍යාපනය තමයි විසඳුම. විසඳුම මොකක්ද කියලා මේ දවස්වල කතා කරනවා. education is the solution නැමැති තේමාව යටතේ මේ තරඟාවලිය name කියන්නේ නම් කරන්නට අපි අවසාන තීරණයකට ආවා. එහෙනම් තේමාව ලිව්වද නැද්ද? ඔන්න ලිව්වා. as you are a reputed teacher in this field මෙම ශාස්ත්‍රය තුල ඔබ කීර්තිමත් ගුරුවරියක් නිසා a reputed teacher කීර්තිමත් ගුරුවරියක් it is our luck අපේ වාසනාව තමයි to have you in our judge board අපේ judge board එකේ ඔබ ඉන්න එක තමයි අපේ වාසනාව with other judges අතුරු හැලිලා නම් අනෙක් කටියත් එක්ක ජජ්ලත් එක්ක Mrs. Silva the teacher in charge of the drama circle of සංගමිත්තා විද්‍යාලය සංගමිත්තා පාසලේ නාට්‍ය කවිය බාරව සිටින මිසිස් සිල්වා සහ අපේ වයිස් ප්‍රින්සිපල් will be the other two judges නෙක් ජජ්ලා දෙන්න තමයි ඉන්නේ students are allowed to present dramas of 10 minutes මිනිත්තු 10ක නාට්‍ය ඉදිරිපත් කරන ළමයින්ට ඉඩ දෙනවා we hope you will accept our invitation අපි බලාපොරොත්තු වෙනවා උන් පිළිගනී කියලා අපේ ඇරයුම and serve as a judge at the drama competition ඒ වගේම නාට්‍ය කවියේ නාට්‍ය තරඟාවලියේ ජජ් කෙනෙක් ලෙස වැඩ කරાવી කියලා. ඔය විදිහට බොඩි එක හදලා ගත්තට පස්සේ කම්ප්ලිමෙන්ටරි ක්ලෝස් එකක් එක්ක දාලා ඉවර කරනවා මේ විදිහට. thank you කියලා අන්තිමට ලියුමේ මේ පැත්තෙන් thank you කියලා දාලා ඉවරලා ඔබට ස්තුතියි තෙරුවන් සරණයි කියනවද නැහැ හොඳ.
thank you එකක් දැම්මා. ඊට පස්සේ මෙතනින් දානවා මෙහෙම යටින් yours faithfully එක your ලියලා ඔය ලියුම යටම දාන්න ටික වෙනවා. yours faithfully yours faithfully කියලා දාලා තිප්පේලියක් තියාගත්තා. අස්සම් කරන්න. ඊට පස්සේ ඕනනම් අස්සම් ගහන්න ඕනේ. නම ලියනවා. මෙහෙම ළමයාගේ නම. කවුද දැන් උඩ ඇඩ්‍රස් එක ලියවන්නේ? KK සම්පත්. කකරොම ලියමු. පෙරේරා. ඔච්චර. ලියුම හරි. ලකුණු 10ක් නොදී බැරිය. ඔය ලියුම ලියනවා නම් කොහොමද ලියන්න වෙන්නේ? ඊට මේ chart එකක් මේකේ තියෙනවා මම දැක්කා. newspapers, novels, magazines, comics, short stories, tabloids. මේ තියෙන්නේ මොකද්ද ළමයි? බාර් ග්‍රාෆ් එකක් දීලා තිනවා. ගැමුණු විද්‍යාලයේ මොන වසරේද 10 වසරේ ළමයි කියවන්න කැමති වන්නා වූ දේවල් සෙට් එකක් දීලා තින්නේ. මේකෙන් ඩිස්ප්ලේ කරන්නේ මැටීරියල්ස් කියන්නේ කියවන්න ආස දේවල්. grade 10 ළමයි විද්‍යාලයේ like to read during the free time. විවේක කාලයේ කියවන ඒවා. description එකක් ලියන්න තියෙන්නේ. ලියමුද වැඩි? තියෙනවා වැඩ. හරිද? ඔන්න මම ඔය කොයි ගානින් තියන් ලියන්නේ. ලියලිය කියලා දී මකනවා වැඩි. මුලින්ම කරන්නේ මොකද්ද? මේක හඳුන්වා දෙනවා. දැන් පටන් ගත්තා the above කියලා ලිව්වා. උඩින් තියෙන්නේ the above. එතන the above bar graph. හරිද? bar chart කියන්න පුළුවන් bar graph. මොකක් කරනවද? illustrate illustrates පෙන්නුම් කරනවා show කියලා දාන්න පුළුවන්. ඔක්කොම හැමෝම දාන්න shows කොහොම එකක් දාගන්න. The above bar graph illustrates the මොකද්ද පෙන්නුම් කරන්නේ? මම ප්‍රශ්නේ පොඩ්ඩක් මෙහෙමට ලයිව් එකේ බලාගෙන කරගන්න යන්නේ. උඩට ඇදලා යන්න වෙන්නේ. Illustrates the materials the grade 10 students of Kanu Vidyalaya like to read. මොහොම ලියාගත්තා. පළවෙනි සෙන්ටෙන්සින් කරන ළමයි හැඳින්වීම හදාගන්න එක. The above bar graph illustrates the materials the grade 10 students of Gamunu Vidyalaya like to read during their free time. කොහොම එකක් හදාගන්න හැමෝටම පුළුවන් නේ. මේක හදාගන්න පුළුවන්. එහම හදාගත්තට පස්සේ මොකද කරන්න ඕනේ? එහෙම ලියලා ඉවර වෙලා ඊට පස්සේ පොඩ්ඩක් බලනවා ළමයි කීයක් කීයකටද කියලා. 40ක් නවස් කියවන්න කැමතියි. 40ක් කැමති නම කතා කියවන්න. එතකොට මේක අක්ෂර දෙක හඳුන්වා දෙමු අපි. මේකේ පැහැදිලිවම අක්ෂර දෙකක් කියලා පෙන්නන්නේ. නමුත් සයිඩ් දෙක යටින් තියෙනවා. horizontal and vertical axis කියන වෙනම කියනවා. while කියලා එක දාලා මම කියන්න WHILE while කියන අතරතුරේදී while the HORIZON TA horizontal AXIS shows the horizontal කියලා කියන්නේ ළමයි යටින් තියෙන එක. හරිද? reading material READING reading MATERIALS materials while the horizontal axis shows the reading materials උඩට තියෙන එක මොකද්ද කරන්නේ? VERTICAL vertical axis represents the number of students. පැහැදිලිද? number of students පෙන්වන්නේ උඩට තියෙන එකෙන්. යට එකේ මේ පැහැදිලිව පේන අපිට newspapers novels කියලා තියෙනවා. දැන් මොනවද යටින් දීලා තියෙන එකේ තියෙන ඒවා බලමු. the given ඒ කියන්නේ ළමයි මොනවද? දීපු. the given reading material MATERIAL the reading material ALS yes the reading materials are කියලා ලියලා ඉවරලා newspapers novels දැන් යනවා දාගෙන MAGAZI magazines comics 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 can be looked at short stories and කියලා දාලා අන්තිමට ලියනවා TABLOIDS tabloids. දැන් පැහැදිලි කරන්න හදන්නේ. ඉතින් මම මේක පටන් ගන්න හදන්නේ ACCORDING according to the given bar chart එහෙම තමයි bar graph according to the given bar graph දීලා තියෙන bar graph එකට අනුව කියලා දැන් කියනවා ලොක්කා ඉස්සර වෙලා මම කියන්නේ එහෙමයි. හරිද? 40 students have selected තෝරගෙන ඉන්නවා. එහෙම නැත්නම් 40 students like to read magazines එහෙම ලියමු. 40 students like to read novels and it is the highest ඒක තමයි ඉහළම සංඛ්‍යාව. It is the highest number shown in the chart එකේ පෙන්නලා තියෙන වැඩිම සංඛ්‍යාව තමයි ඒක. reading tabloids TABLOIDS reading tabloid කියවන එක. හරිද? ඒක කීයද? has been selected by 5 students only. හරිද? ළමයි පහක් විතර ඒක තෝරන් ඉන්නේ. දැන් සමාන කට්ටිය ඉන්නවද බලමු. yes දෙන්නෙක් ඉන්නවා. කවුද මොනවද? මම මේ උල් ටික මකනවා ළමයි. හරි? අලුත් සෙන්ටෙන්ස් එකක් ලියන දෙන්නේ සමාන කට්ටිය සංස්ඳනවා.
reading ලොක්කලි හැඳින්වීම ලිව්වා ලොක්ක ලිව්වා පොඩ්ඩක් ලිව්වා ඊළඟට ලොකු එක්කෙනා පොඩි එක්කෙනා ලියලිවලා දැන් සමාන කට්ටිය සසඳනවා reading newspapers and reading magazines හරි have been respectively ඒ කියන්නේ පිළිවෙලින් selected effectively මොකද මේ ලිව්වේ reading newspapers and reading magazines have been respectively selected පත්තර කියවන එකයි සංගරා කියවන එකයි තෝරගෙන තියෙනවා respectively කියන්නේ පිළිවෙලින් select කවුද selected by and a number of by selected by දාන්න එතනට by an equal number of students සමාන ශිෂ්‍ය සංඛ්‍යාවක් විසින් තෝරාගෙනගෙන තියෙනවා පත්තරයි මේකයි කියන්නේ in number ඉලක්කමෙන් ගත්තොත් it is seen ඒක පේන්නේ as 30 per each එකකට 30 ගානේ as 30 per each පැහැදිලිද ඒක ගොඩනගා ගන්න ඕන ළමයි වචන ගේමක් දෙන්න පුළුවන් එන්න මේකදී හරි නිකන් බැරිව ලියන්න තු ලියන්න බෑ ලයික් බනනා කිය. ඊට පස්සේ ලියනවා හරියට වඩා මෙයා පොඩි magazines මම අමුතු කතාව ලියනවා THOUGH short STORIES short stories are shorter than novels. මේවා නිකන් බැදගත් වාක්‍ය. Though short stories are shorter than novels. novel වලට වඩා කෙටි නවකතා වලට වඩා කෙටි කතා කොට උනාට කොටයි එහෙම උනාට students only 10 students have shown HIR මේක හරි වැදගත් I have shown their preference to read දැන් මොකද මේ ලිව්වේ only 10 students have shown ළමයි 10ක් විතරයි පෙන්නලා තින්නේ ඒගොල්ලොන්ගේ preference එක ඒ කියන්නේ ළමයි කැමැත්ත රුචිය their preference to read short stories කෙටි කතා කියවන්න ඒගොල්ලොන්ගේ රුචිය පෙන්නලා තින්නේ ළමයි 10ක් විතරයි හරි have shown their preference ඔන්න දැන් compare වෙනවා ඒකනේ when compared it with reading novels is SOUR 4 times මට ඒක අමුතුම එකක් ගොඩ ගන්න හෙට දාමු ඉන්නේ 10 4 times bigger than reading short stories කෙටි කතා කියවන එකට වඩා 4 ගුණයකින් වැඩි නවකතා කියවන එක පේනවා දැක්කම මේකේ 10යි අරගේ 40යි කියන 10 plus නේ 4 ගුණයක් නේද 4 times bigger ඒ වගේ සංසන්දනය කරන මාර ක්‍රම තියෙනවා ඉතින් ලස්සනට කරන්න පුළුවන් ඊට පස්සේ මම ලියනවා පොඩි ඇනලිසිස් එකක් while මම අලුත් එකක් කියනවා මම මෙතනදී මේක පැහැදිලි කරලා දෙන්න reading newspapers and reading magazines have been respectively selected by an equal number of students පත්තර කියවන එකයි magazine කියවන එකයි තෝරගෙන තියෙනවා සමාන්තර ශිෂ්‍ය සංඛ්‍යාවක් සමාන ශිෂ්‍ය සංඛ්‍යාවක් පිළිවෙලින් respectively පිළිවෙලින් in number it is seen as 30 per each ඒක ඉලක්කමෙන් ගත්තාම එකකට 30 ගන්න තියෙනවා though short stories are shorter than novels කෙටි කතා කියන ඒවා නවකතා වලට වඩා කොට උනාට only 10 students have shown ළමයි 10ක් විතරයි පෙන්නලා තින්නේ have shown පෙන්නලා තින්නේ their preference ඒගොල්ලෝගේ කැමැත්ත to read short stories කෙටි කතා කියවන්න කැමැත්ත පෙන්නලා තින්නේ 10ක් විතරයි when compared it ඒක සංසන්දනය කළ විට with reading novels නවකතා කියවන එකත් එක්ක නවකතා කියවන එකත් එක්ක මේක සංසන්දනය කරාම reading novels is 4 times bigger than reading short stories නවකතා කියවන වැඩේ ඇවිල්ලා 4 ගුණයක් ලොකුයි කෙටි කතා කියවනට වඩා the number of students who like to read newspapers පත්තර කියවන්න කැමති ළමයින්ගේ සංඛ්‍යාව අනේ සංඛ්‍යාව is bigger වැඩි ලොකුයිලු ශාලයි than the number of students who like to read comics විහිළු කතා කියවන්න කැමති ගානට වඩා likewise මේ වගේම 15 more students like reading comics අපුරු ළමයි මේ keyboard එකේ වේගෙන් ගන්නකොට එම්මින් පයින්නවා 15 more students like reading comics ළමයි 15ක් වැඩිපුර කැමති මොනවටද comics කියවන්න ළමයි 15ක් කැමති than reading short stories කෙටි කතා කියවනට වඩා 10ක් කැමති කෙටි කතා කියවනට වඩා තව 10ක් කැමතිලු මේවා කියවන්න newspapers කියවන්න who like read comics likewise 15 more students like reading comics than reading short stories විහිළු කතා කියවන්න කැමති කෙටි කතා කියවනට වඩා තව ළමයි 10 දෙනෙක් හරිද බලන්න මම කියපු දත්තේ ඇනලයිස් කරන්නකෝ එහෙනම් තව 10ක් කැමති කොමික්ස් කියවන්න කෙටි කතා වලට වඩා කෙටි කතා වල 10යි නව කොමික්ස් කියවන්න කැමති 25යි
10ක් 25න් 10ක් අඩු කරාම 15ක් මේ 15 yes 25න් 10ක් අඩු කරාම 15යි. ඒක තමයි කියලා තියෙන්නේ. පැහැදිලිද? අන්තිමට පොඩි ඕනනම් මේ එකක් දීලා ඉවර කරත හැකි. as a whole කියන්නේ මොකද්ද? සමස්තයක් විදියට. as a whole students of this school have shown පෙන්වු කරලා තියෙනවා their desire to read various types materials. To have shown their desire to reading various types of materials. මෙම පාසලේ සමස්තයක් ලෙස ගත්තහම as a whole the students of this school මේ පාසලේ ළමයි have shown පෙන්නලා තියෙනවා their desire ඒගොල්ලෝගේ ආසාව මොනවට තියෙනද to read various types of reading materials විවිධ වර්ගයේ කියවීමේ ද්‍රව්‍ය කියන්නේ පතපොත කියවන්න ආසාව පෙන්නලා තිනවා. එහෙම කොන ලකුණු 10ක් හම්බ වෙනවා. හරිද? කොහොම තමයි ලියන්නේ. ඊළඟ ප්‍රශ්නය වන ඔබට ලකුණු 10ක් කරන් යනවා. The cloth of emperor කියලා කියන එක මේකට අදාළ එක. මම ඔබට cloth of emperor කියලා කියන එක අධිරාජ්‍යයාගේ මොකද්ද? අධිරාජ්‍යයාගේ රෙදිපිලි. නැත්නම් අධිරාජ්‍යයාගේ ඇඳුම කියන එක. Read the following text and answer the questions given below. The cloth of emperor. emperorගේ එහෙම නැත්නම් අධිරාජ්‍යයාගේ වස්ත්‍රයේ ඇඳුම කියන කතන්දරේ තමයි තියෙන්නේ. Kings and princes have used it to make their clothes. මේ මොනවා ගැනද කියන්නේ කියලා බලමු. මම ඉක්මනට කියලා දෙනවා. හරි. රජවරු සහ කුමාරවරු have used කියන්නේ භාවිත කරලා තියෙනවා. it කියන්නේ ඒක. to make their clothes ඒගොල්ලොන්ගේ ඇඳුම් හදාගන්න. මොකද්ද මේ ඒක කියලා අපි දන්නේ නැහැ බලමු. and ඒ වගේම decorate their houses ඒගොල්ලොන්ගේ ගෙවල් සරස ගන්නත් මේක පාවිච්චි කරලා තියෙනවලු. මොකක්ද දන්නේ බලමු. for hundreds of years අවුරුදු 100 ගාණක් පුරාවට මේ කට්ටිය මේ වැඩේ කරලා තියෙනවා. ඇඳුම් හදාගෙන තියෙනවා, ගෙවල් සරසගෙන තියෙනවා මොනවයින්ද? and it is made by a tiny caterpillar. ඒක හදන්නේ පුංචි caterpillar කෙනෙක්ගෙන් එහෙම නැත්නම් දලඹුවෙක්. what is it? ඒක මොකද්ද? it is silk. ඒක ඇවිල්ලා silk. මේ ඇවිල්ලා silk ගැන කතාවක්. silk and ancient material. මේක ඇවිල්ලා මොකද්ද? පෞරාණික ද්‍රව්‍යයක්. material කියලා කියන්නේ පදාර්ථයක්, ද්‍රව්‍යයක්. which came from China. මේක ආවේ චීනේ ඉඳන් ආපු පෞරාණික ද්‍රව්‍යයක් තමයි silk කියන්නේ. and has been woven into rugs. ඒ වගේම මේකෙන් ගෙතුම් කරලා තියෙනවා පාපිසි, රෙදි, tapestries කියන්නේ රෙදිම තමයි. රෙදි, tapestries and decorations. decorations කියන්නේ සැරසිලි of all kinds. විවිධ ඔක්කොම වර්ගයේ රෙදි පිළි මේකෙන් ගොතලා තිනවා. close to 4,000 years. අවුරුදු 4000කට ආසන්න කාලයක් තිස්සේ රෙදි මහලා තිනවා මේ silk වලින්. it is rich, soft, shining cloth. මේක ඇවිල්ලා මේ හරිම ශක්තිමත් භාවයෙන් යුක්ත පොහොසත් කියලා කියන්නේ ඒක මෘදු ඒ වගේම දිස්න ගහන රෙද්දක්. lovely to wear අඳින්න ආස හිතෙන සහ දකින්න ආස හිතෙන. lovely to wear අඳින්න ආස හිතෙන. beautiful to see. where does silk come from? කොහෙන්ද මේවා එන්නේ? silk එන්නේ. how is it made? කොහොමද මේවා හදන්නේ? silk is a natural material made from tiny threads. silk කියලා කියන්නේ ස්වාභාවික පදාර්ථයක්, ද්‍රව්‍යයක්. මේක ගන්නේ made from tiny threads. ඊටාම කුඩා නූල් වලින්, thread නූල්. that are squeezed out. squeeze out කියන්නේ ළමයි මිරිකලා එළියට ගන්නවා කියන එක. as a liquid දියරයක් ලෙස මිරිකා එළියට ගනු ලබන්නා වූ කුඩා නූල් වර්ගයකින් තමයි මේක හදන්නේ. how මිරිකලාද ගන්නේ? from the body of the silkworm. silk පණුවාගේ. silkworm කියන්නේ silk පණුවා. silk පණුවාගේ ශරීරයෙන් තමයි මිරිකලා එළියට ගන්න. දියරමය වගේ එළියට එන නූල් වර්ගයකින් තමයි මේක හදන්නේ. the silkworm is not really a worm. silk පණුවයි කියලා මට කිව්වට ඇත්තටම silk පණුවෙක් මෙයා නෙමෙයිලු. එහෙම silk පණුවෙක් නෙමෙයි. at all කොහෙත්ම. but a caterpillar. caterpillar කියන්නේ මොකද්ද? දලඹුවෙක්. මෙයා දලඹුවෙක්. the liquid silk. ද්‍රවීකృత silk. එහෙම නැත්නම් දියරමය silk comes out කියන්නේ එළියට එනවා of its body උගේ ඇඟෙන් at about 30 centimeters a minute. මිනිත්තුවකට සෙන්ටිමීටර් 30ක විතර වේගයෙන් එළියට එනවලු මේ ඇඟෙන් silk පණුවගේ ඇඟෙන් silk. it is hard. දැන් එළියට ආවට පස්සේ මොකද වෙන්නේ? it hardens. ඒක ඝන බවට පත් වෙනවා. when it touches the air. හුලං වැදුනට පස්සේ ඇඟේ ඉඳන් බඩේ තිබිලා කොහේ පැත්තකින් හරි කමන්නේ නූල් ටික එළියට එනවා. එළියට ආව ගමන් ඒ හුලං වැදියා ටිකක් හයි වෙනවා. දියර වගේ තමයි එන්නේ. නමුත් ඒවා හයි වෙනවා. it is what the caterpillar uses to form its cocoon. අන්න ඒක තමයි මොනවද මේ the liquid silk එක ගැන කතා කරන්නේ නේ. අනේ liquid silk එක තමයිලු caterpillar දලඹුව පාවිච්චි කරන්නේ
to uses to form its cocoon. තමන්ගේ කෝෂය තමන් පණුවෙක් දලමුවෙක් ටික කාලෙකින් කෙන්ඩි හදාගෙන ඒක ඇතුලේ පොඩි බිත්තරයක් වගේ හදාගෙන ඒක ඇතුලේ ජීවත් වෙන්න ගන්නවා. කෝෂයක් හදලා. ඒ කෝෂය හදාගෙන ඇතුලේ ඉඳලා ටික කාලෙකින් සමනලේ බවට පත් වෙනවා. දලමුවගේ ජීවනට ආව එහෙමයි. life cycle of a butterfly. මේ cocoon කියන්නේ කෝෂය. කෝෂය හදා ගන්න පාවිච්චි කරන අර කෙඳි ටික. Inside the egg shaped ball of rich material. හොඳ පදාර්ථයකින් හද විදියට එන බිත්තරයක හැදති cocoon එකක් එහෙම නැත්නම් කෝෂයක් හදා ගන්න පාවිච්චි කරන්නේ මූ මේක. Which is waterproof. මේක හරිම waterproof. ඇතුළට වතුර යන්නේ නැහැ. The caterpillar takes 2 weeks to become a moth. මේක ඇතුලේ හැංගිලා ඉන්න මේ බිත්තරේ වගේ ගොතාගෙන අර කෙඳි ටිකෙන් හදාගත්ත බිත්තරේ ඇතුලේ දලඹුවා. ඊට පස්සේ මූ සති දෙකකට පස්සේ 2 weeks වලට පස්සේ සලබෙක් බවට පත් වෙනවා. moth කියන්නේ සලබයා. The moth spits out. මොකද කරන්නේ මේ සලබයා කෙල වර්ගයක් පිට කරනවා. ඇතුලේ ඉඳගෙන දැන් පණුව සලබෙක් වුණා සලබයා දැන් කෙල වර්ගයක් පිට කරන ගුල ඇතුලෙන් එළියට එන්න. A substance කියන්නේ පදාර්ථයක්. පණුව පදාර්ථයක් දලඹුවා පණුවේ සමනලයක් වුණා සලබෙක් වුණා. දැන් මේ සලබයා කෙල වර්ගයක් පිට කරනවලු. මොකක්ද වෙන්නේ කියලා බලමු. කෙල පිට කරාට පස්සේ that breaks down the cocoon. අර ඇතුලේ හැංගිලා ඉඳපු තමන් හදාගත්ත බිත්තරේ වගේ පණුව කාලේ හදා ගන්නා ලද කෝෂය බිඳ දැමීමට සමත් වන්නා වූ කෙල පිට කරනවලු සලබයා. And finds its way outside to mate. දැන් එළියට එන්න පාර හොයාගන්නේ එහෙමයි බිත්තරේ වගේ කැතුලින් අර කෙල ගාලා දිය කරලා අරිනවා කෙමිකල් එකක් වෙන්නේ නැති. එයාගේ කටින් එන අර හදාගත්ත සිල්ක් ආවරණය. එහෙම එළියට ඇවිල්ලා මේ සලබයා මොකද කරන්නේ? මේට් කියන්නේ ලිංගික ක්‍රියාවේ යෙදෙනවා කියන එක. lay eggs කියන්නේ බිත්තර දානවා and die. ඔය තුන කොල්ල මැරෙනවා. හරිද? වෙන වැඩ බැරුණා සමනලයා සලබයා කරන්නේ ඔය වැඩ තුන තමයි ප්‍රධාන වශයෙන්. ඌ එනවා එළියට මේට් කරනවා පළවෙනි වැඩේ විදියට lay eggs බිත්තර දානවා ඊට පස්සේ මැරෙනවා. in 2 to 3 days දින 3ෙන් මැරෙනවා. දවස් 3යි ආයුෂ පව්. the problem is ප්‍රශ්නේ තමයි this substance ඒ කියන්නේ මොකක්ද අර සලබයා කටින් හලන කෙල වර්ගෙ තියෙන්නේ. අන්න ඒකෙන් මොකද වෙන්නේ? spoils the cocoon. අර බිත්තර කවය වගේ එක බිත්තර කටුව වගේ හදාගත්ත සිල්ක් මේ ආවරණය නරක් වෙනවා. for making silk හැදීම සම්බන්ධයෙන් ගන්න බැරි විදිහට මේක නරක් වෙනවා. so the caterpillars in the cocoon that are used for silk making. silk හදන්න යොදාගමු ලබන caterpillars in the cocoon. අර කෝෂය ඇතුලේ ඉන්න caterpillars ලා දලඹුවෝ have to be stiffed with steam of hot air. අර හිමාලයනය කරන්න ඕනේ. හිමාලනය කරනවා. ඒකට මැරෙන ඇතුලේදී. This is the only way to make sure that an unbroken thread of silk can be unraveled from the cocoon. cocoon එකකින් වටේ උතලා තිබිච්ච නූල් වගේ තිබිච්ච silk කෙඳි බිඳ නොවැදී නොකැඩී ගන්න තියෙන එකම ක්‍රමය තමයි මුන් ටික දාලා උණු වතුරෙන් ගෑස් එක වගේ අල්ලන්න ඕනේ. එතකොට අර ඇතුලින් සමනලේ බිහි වෙන එක නවතිනවා. ඇතුලින් ඉන්න පවුම මැරෙනවා. හොඳ වැඩක් නෙමෙයි. ඉතින් පවු තමයි. ඉතින් මට බැලලා වැඩක් නැහැ ඒකට. silk remained. silk කියන එක රැඳී තිබුණා as a Chinese secret for hundreds of years. අවුරුදු 100 ගානක් පුරාවට චීනුන්ගේ රහසක් විදියට. The Chinese knew. චීනු දැනන් හිටියා. how to feed කොහොමද පෝෂණය කරන්න කියලා මේ silk පණුවව. silk පණුව හදලා ඒ පාර කර්මාන්ත ශාලා වගේ. on the leaves of the mulberry tree. ඒ කියන්නේ මල්බරි ගහේ ශාක පත්‍ර මත හදලා තියෙන මේ පණුව. they knew. they කියන්නේ කවුද? චීනු. හරිද? චීනු. they knew කියන්නේ ඒගොල්ලෝ දැනන් හිටියා how to pluck කොහොමද කඩන්නේ කියලා. කොහොමද කොටන්නේ කපන්නේ කියලා. and prepare the mulberry leaves so the greedy larvae would eat them. අර මල පෙරේත කෑදර greedy larvae කියලා කියන්නේ මොකද්ද? කීටයා. කෑදර කීටයන්ට කන්න පුළුවන් වෙන විදිහට කොහොමද මල්බෙරි ගහේ කුලාරම් කොටලා පොඩි කොල්ලා ඊන් වෙන කපලා දෙන්න ඕනි කොහොමද කියලා චීනු දැනන් හිටියා. they would eat them. they knew what things do not do and not to do. මොන දේවල්ද කරන්න ඕනේ සහ මොන දේවල්ද නොකරන්න ඕනේ කියලා මේගොල්ලෝ දැනන් හිටියා. so as to finish ensure that the worms spin threads of the finer silk. ඉතාම ගැලපෙන නියමිත සුන්දර හොඳම වර්ගයේ සිල්ක් එළියට ගන්න නම් මොනවද මුන්ට කරන්න ඕන නොකරන්න ඕන කියලා චීනු දැනන් හිටියලු. here are some old Chinese rules for the rearing silkworms. rear කියලා කියන්නේ ළමයි හදා වඩා ගන්නවා කියන එක දරුකමට ගන්නවා. සිල්ක් පණුව හදා වැඩිම ගැනීම සම්බන්ධයෙන් චීනුන්ගේ තියෙන එක මේ කීපයක් තමයි මෙන්න මේ වගේ ඒවා. they are still observed. තාම ඒවා අනුගමනය කරනවා. A freshly hatched silkworm can be upset by the bark of a dog. අලුතෙන්ම බිත්තරයක් පැල්ල එළියට එන සිල්ක් පණුවෙකුට හරි අලුතෙන්ම බිඳිලා එළියට එන සිල්ක් පණුවෙකුට upset යනවලු by the bark of a dog. බල්ලෙක්ගේ බිරුමකින්. the crow of a cock. කුකුලෙක්ගේ නෑදයකින්.
or even bad smell. නරක ගඳකින් පවා. නරක ගඳක්. එන්න ගඳකින් පවා අවුල් යනවා ඒ සතුන්ට. These must be avoided. මේවා වළක්වන්න ඕනලු. Worms should be rest. අණුව විවේක ගන්න ඕනලු. On dry mattress, වියලි මෙට්ට. They must sleep. ඒගොල්ලෝ නිදා ගන්න ඕන. Eat and work in harmony. ඒගොල්ලෝ සමගියෙන් කන්න බොන්න නිදා ගන්න ඕනේ. harmony කියන්නේ සමගියෙන් කියන එක. සමගියෙන්. If a newly hatched worm is drowsy. අලුතෙන්ම බිහි වෙච්ච පණු පැටියෙකුට නිදිමතයි නම් tickle it. ඌට කිති කවන්නලු with a chicken feather. කුකුළු පිහාටුවකින් කිති කවන්නලු පිටට උලලා. To help it grow. ඌට වැඩෙන්න වර්ධනය වෙන්න උපකාර වනු පිණිස. Also තවද the attendant to the worms. මේ පණුව ගාවට ගිහින් කෑම්බි මෙහෙම යන්න දෙන attendant ඉන්නවනේ මිනිස්සයා කවුරු හරි මිනිහා. Called the silkworm mother. silkworm අම්මයි කියලා හඳුන්වනු ලබන්නා වූ මේ කාන්තාව හෝ මිනිස්සයා should wear clean simple clothes. සරල පිරිසිදු ඇඳුම් අඳින්න ඕන and should have no strong smells. ගඳක් එයා ගාවින් එන්නත් බෑ තහනක්. නැත්නම් සිල්ක් පණුව මැරෙනවා. දැන් හරි වැරදි දාන්න තියෙන්නේ මේකේ හරි නම් true වැරදි නම් false දාන්න ඕන. The silk is a liquid. silk කියලා කියන්නේ දියරයක්ලු. When it first comes out of a silkworm's body. මේක හරිද වැරදිද? එහෙනම් මේක හරි. හරි නම් දාන්න මොකද්ද? ටික් එකක් දාන්න ඕන. හරි පැත්තට දාමු. True. මේක true. The silkworm is a worm. silk පණුවයි කියලා කියන්නේ පණුවෙක්ලු. නෑ ඒක වැරදි. ඒක වැරදි. silkworm එයා ඇවිල්ලා දලඹුවෙක් නේද? කැටපිල්ල කෙනෙක්. A silkworm hatches into a moth after 6 weeks. සති 6කින් නෙමෙයි සති 2කින්. මතක විදිහට සති 2කින් තිබුණේ. ඊට පස්සේ අන්තිමට දීලා තියෙනවා the silk moth lives for a few days after she had laid her eggs. ඇත්ත මේ බිත්තර දැම්මට පස්සේ මැරෙනවා silk සලබයා. Underline the ලකුණු දෙකක් හම්බ වෙනවා ඒකට. Underline the phrase that is closest in meaning to the following. දැන් අපිට දෙනවා මේ වගේ ප්‍රශ්න විභාග වලටත් දානවා. Underline the phrase. phrase එක ගිරක් ගහන්නලු. මේ සම අර්ථයෙන් සමානම සමීපම අර්ථය දෙන පද. කොකුන් කියලා කියන්නේ මොකක්ද දානවා? කොකුන් කියන්නේ මොකද්ද? silk wrap එකක්. silky wrap එකක්. silk මේ ගෙතුමක්. ඔක තමයි හරි එක. silk මේ wrap එකක්. එතකොට ඒකට මම මේ විදිහට underline කරන්න තියෙන්නේ. මම ඔයාලට මේක දැන් ටික අහලා පෙන්නනවා. substance කියලා කියන්නේ මොකද්ද? ඇත්තටම මේක පදාර්ථය කියන එක. පදාර්ථයක්. substance එක මොකක්ද දානවා? කියලා කියන්නේ. substance කියලා කියන්නේ මොකද්ද? The substance in paragraph 2. කොකුන් එක insect material කොහොම තියෙන හතරක්. පැහැදිලිවම substance කියලා කියන එකට අර්ථයෙන් සමාන වෙන්නේ මොකද්ද? material කියන එක. substance කියන්නේ පදාර්ථය, material පදාර්ථය. Write the word in the paragraph 2 that is similarly mean pressed. pressed කියන එකට උත්තරේ විදිහට තියුණ ළමයි squeezed out කියලා මට ඒක මතකයි. අර මිරිකලා ගන්නවා කියලා මම කිව්වේ press කරලා ගන්නවා කියන්නේත් ඒකයි SQU හරි SQUEEZED squeezed out කියලා කියන එක තමයි. ඕකට උත්තරේ විදිහට ගන්න එළිය ගන්න. එහෙනම් තමයි squeezed කිව්වත් හරි squeezed out කිව්වත් හරි. ඊළඟට මේ පැරග්‍රාෆ් එකට උත්තර ලියද්දි ළමයි මේක අතාරනවා විභාගයේදී ලකුණු 13ක් හම්බ වෙන පැරග්‍රාෆ් වලට. පළවෙනි පේපර් එකේ ළමයි පස්වෙනි ප්‍රශ්නේ විදිහට පැරග්‍රාෆ් එකක් එනවා. පොඩි පැරග්‍රාෆ් එකක්. ෆස්ට් පේපර් එකේ ලකුණු 5ක් හම්බ වෙනවා. සෙකන්ඩ් පේපර් එකේ මේ එන එකට ලකුණු 8ක් හම්බ වෙනවා. ලකුණු 8ක්. රචනාවට වඩා ටිකයි අඩුනේ. ලියුමට වඩා ලියුමට 10යි මේකට ඊළඟට තියෙන්නේ. හැබැයි අර 8යි 5යි එකතු වුණාට පස්සේ කීයද? 13යි. 13ක් හම්බ වෙනවා ඡේද වලින් විභාගෙට. ඡේද වලින් විභාගෙට 13ක් හම්බ වෙනවා. ඒසන උදාන්න වචන අහුවෙන්න පුළුවන්. don't worry. හරියට උත්තර ගොඩනගා ගන්න කනා ලියන්න එපා. it කියලා හඳුන්වන්නේ මොකක්ද අහන පැරග්‍රාෆ් එකේ. අර උඩ it කියලා හඳුන්වලා තිබුණේ. ඒක කියන අදහසින්. මොකද්ද ඒක කියලා කියන්නේ? it කියලා කියන්නේ මොකද්ද? liquid silk මම ආයෙත් කිව්වා LIQUID liquid silk දියරමේ silk. ඊළඟට they කියලා හඳුන්වන්නේ චීන බව මම ඔයාලට කිව්වා. හරිද? the Chinese. Which of the following shows the process of rearing silkworms? silk පණුවන්ව බලා ගැනීමේලා වන ක්‍රියාවලිය. the process of rearing silkworms පෙන්눔 කරන්නේ මොකකින්ද අහනවා? caterpillars are shifted with steam or hot air බලා ගැනීම නෙවෙයි මරා දැමීම මෙතන තියෙන්නේ. feeding caterpillars on the leaves of the mulberry tree. yes මේක තමයි උත්තරේ. බයින්න දෙයක් නැහැ. feeding කියන්නේ කන්න දෙන එක. ඔන්න ඉතින් බලා ගැනීම කියන්නේ ඕක. caterpillars on the leaves of the mulberry tree කියලා දෙවෙනි එක තමයි ආන්සර් එක. නුන ලකුණක්. පහත ඡේදය මේක බල් ඉවරලා study the four subheadings. subheadings කියන්නේ ළමයි උපමාතෘකා. sub කියන්නේ උප. headings කියන්නේ මාතෘකා. උප තේමා බලන්න වඩාත් ගැලපෙන එක දෝරන්නලු for the last paragraph. අන්තිම paragraph එකට. අන්තිම paragraph එකේ නම් තියුනේ චීන් කොහොමද අර සත්තුන්ව බලා කියාගන්නේ කියලා. how to take care of silkworms කියන එක තමයි උත්තරේ වෙන්නේ. මේකට ලකුණක් ගත්තා නම් ලකුණු 8ක් තව හම්බ වෙනවා. අරගෙන 16 වෙනි ප්‍රශ්නෙට පැත්තට ගමන් කරන්නයි හදන්නේ.
නිසා මේකෙදි මම ඔබට කියලා දෙන්නේ ගොඩක් ළමයි අහන එක ප්‍රශ්න මම ඔයාලට කියලා දෙනවා මේකේදී පොඩි ඩයලොග් එකක් ලියන්න. Fatima recently went abroad. මම මේ කියන්න හදන්නේ 2023 සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි විභාගයේ පවතිනවා 2024 මැයි මාසයේදී. ඒ විභාගය සඳහා අවශ්‍ය කරන ප්‍රශ්න පත්‍රයක දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ එක දිගට ප්‍රශ්න ගණනාව සියල්ලම කතා කරලා තියෙනවා. ලියුම කතා කරානිනේ. ඊළඟට කතා කරා බා චාට් එක කතා කරා. ඊළඟට ඡේදෙට උත්තර කතා කරා. ස්ටැම්ප් පිරීම 11 වෙනි ප්‍රශ්නේ අමාරු ප්‍රශ්න සියල්ල කතා කරා. ක්වෙස්චන් නම්බර් 9 ඉඳන් මේ කතා කරන් යන්නේ. අන්තිමට තියෙන ප්‍රශ්නය 16 වෙනි ප්‍රශ්නය. මේකෙදි රචනා ගොඩක් දන්න නිසා මම මේකෙන් එකක් තෝරගන්නවා. මෙන්න මේ ඩයලොග් එකක ලියන ඒකාරයි. සා 2023 සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි විභාගයේ ඩයලොග් එකක් આવොත් ඔබට කොයි විදිහටද ලියන්න පුළුවන් වෙන්නේ කියන එක මේකෙන් බලා ගන්න පුළුවන්. ඒ නිසා වීඩියෝ එකේ දිගටම රැඳෙන්න ඇතුළත තිබෙන කොටස් වලින් ඔබට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. පේපර් එක මම නැවත මතක් කරනවා මේක දෙන්න කට්ටියට. මේ දැන් යන්නේ දෙවෙනි පැය. Fatima recently went abroad to represent Sri Lanka. Fatima ගියා රට ලංකාව නියෝජනය කරන්නට. හරිද? Fatima ළඟදී ගියේ went රට. හරිද? abroad පිටරට ගියා. represent කරන ලංකාව ගියා at an international conference. ජාත්‍යන්තර සමුළුවකට. for student leaders ශිෂ්‍ය නායකයන් සඳහා වන ජාත්‍යන්තර සමුළුවකට ලංකාව නියෝජනය කරමින් Fatima ගියා. Imagine you met her at sports practices. Complete the dialogue you had with Fatima asking about her tour. Fatima හම්බෙනවා ක්‍රීඩා පුහුණු වීම අතරදී. ඔය ආපු ෆාතිමාගෙන් පැන අහන ඔබ ඔයාට කොහේද ඒ හොඳයිද එක එක විස්තර අහලා ලියමු. මේ තමයි ඩයලොග් එකක් ලියන ආකාරය. ඩයලොග් එකක් ලියන ආකාරය ගැන කතා කරනකොට ඔයාට මේ දාන ටිප්ස් ඉතාම වැදගත් වෙයි. ඒක හොඳට ලියා ගන්න බලන්න. වැදගත් දේවල් මොනවද කියලා මම කරගන්න. ෆාතිමාට මොකද වුනේ කියලා දැන් බලන්න හදන්නේ 16 වෙනි ප්‍රශ්නෙට. මම ලියනවා ෆාතිමාගෙන් අහනවා. Hi Fatima, I heard that you went on a tour. How was it? මම අහුණා පාටම දැනගන්න ලැබුණා ඔයා ට්‍රිප් එකක් ගියා කියලා ටුවර් එකක් ගියා කියලා කොහොමද ඒක? It was fantastic experience. ඒක ඇවිල්ලා මේ හරිම චමත්කාර ජනක අත්දැකීමක්. You කියනවා මොකද කියන්නේ? නේද you? You කියන තැනින් ලියනවා මෙහෙම. You. මම හැමතැනම you දාන්නේ මම ලියන ඊළඟට you කියන්නේ මේ I මම ලියන්න මෙතන මම කියලා I am glad. I'm so happy. I'm so happy to hear that. එහෙම කියලා මම දැන් ප්‍රශ්නයක් අහනවා අනිත් එක්කෙනාගේ. I'm so happy to hear that. ඒක අහන්න ලැබීම ගැන සන්තෝෂයි. Tell me මට කියන්නකෝ how was their culture? Tell me how could you manage the situation in India? England කොහොමද ඔයාලට එංගලන්තයේදී මේ සිටුේෂන් මේ අවස්ථාව මැනේජ් කරගන්න පුළුවන් උනේ කොහොමද? එතකොට ෆාතිමා කියනවා කොයි වෙලෙත් අනිත් කෙනාගෙන් ප්‍රශ්නයක් අහන්න ඕන නැත්නම් ඉතින් බැහැනේ කරන්න වෙන්නේ. It was easy to communicate with others, everyone, because of my මෙතන because එකේ ඒකවලුත් ඇවිල්ලා වැඩි. Because of my English skills. You know I Fatima කියනවා it was easy to communicate with everyone because of my English skills. මගේ ඉංග්‍රීසි නිපුණතාවය නිසා මට එකිනෙකා එක්ක සංවාද කරන්න පහසු වුණා. You know ඔයා දන්නවනේ. I attended an online English course. මම මේ online මාර්ගගත ක්‍රමයේ උස්සේ පැවැත්වෙන ඉංග්‍රීසි පාඨමාලාවකට ළඟදී සම්බන්ධ වුණා. It helped me to manage my life there. මට ඒක උපකාර වුණා. එහිදී මගේ ජීවිතය මැනේජ් කරගන්න. Did you watch the videos of the conference? ඔබ සම්මන්ත්‍රණයේ එහෙම නැත්නම් මේ සමුළුවේ වීඩියෝ බැලුවද කියලා අහනවා. එතකොට I කියනවා මම කියනවා yes certainly. ඔව් නියත වශයෙන්ම. මම certainly. ඔව් නියත වශයෙන්ම. I watched on YouTube. It is unbelievable. ඔව් ඒක ඇද්දික නොහැකි. දැන් අහනවා මෙහෙම. Certainly I watched the live streaming on YouTube. මම YouTube එකේ මේකේ සජීවී දර්ශන බැලුවා. We felt so proud of your spare talents and skills. අපිට ගොඩක් ආඩම්බර දැනුණා ඔයාගේ නිපුණතා සහ දක්ෂතා ගැන. It is unbelievable. ඒක නම් ඇත්තටම මේ ඇදහිය නොහැකි. But somehow you did it. නමුත් ඔයා ඒක කළා කොහොම හරි. What was the program you attend? මොකද්ද ඔබ සහභාගී වෙච්ච වැඩසටහන කියලා අහනවා. එතකොට කියනවා it was and Fatima කියනවා it was an international conference aimed at promoting leadership skills among the youth globally. ලෝක මට්ටමින් හරිද? තාරුණ්‍ය හරහා තාරුණ්‍ය ඔස්සේ තාරුණ්‍ය අතරේ skills leadership skills එහෙම නැත්නම් නායකත්ව නිපුණතාවල් ප්‍රවර්ධනය කිරීම ඉලක්ක කරගත් ජාත්‍යන්තර සම්මන්ත්‍රණයක් ඒක. ඒක ඇවිල්ලා ගෝලීය මට්ටමින් තරුණයෝ අතර නායකත්වය ප්‍රොමෝට් කරන්න ඉලක්ක කරගත්ත
ජාත්‍යන්තර සමුළුවක්. ඒක අහමුනේ මොනවද? By the way, ඒක නෙමෙයි. What is your idea about being a leader? නායකයෙක් වීම කියලා කියන එක ගැන ඔබට තියෙන අදහස මොකක්ද? What is your idea about being a leader? අයි කියනවා. Complex question. ඒක සංකීර්ණ ප්‍රශ්නයක් because take 10 people, they will give 10 different. I believe that being a leader is being strong, wise and I believe that being a leader is being strong, wise and being a leader is strong, wise and I believe that being a leader is being strong, and wise enough to lead CRUD, lead the people she follows. Right, මේක ඇල්ල කියලා කියන්නේ තේරුම තමයි it is a complex question. ඒක වෙල සංකීර්ණ ප්‍රශ්නයක්. මොකද කියනවා නම් because if we take 10 people, අපි මිනිස්සු 10 දෙනෙක් ගත්තොත් they will give us 10 different answers about it. ඒක ගැන වෙනස් මත 10ක් විතර දෙනවා. But as far as I am concerned, මම සම්බන්ධයෙන් සලකලා ගත් කල I believe that මම විශ්වාස කරනවා that කියන්නේ බව. Being a leader is being strong. අපි මේවා අපේ ක්ලාස් එකේ live class එකේ කතා කරලා දිනවා. that closes දාන හැටි. Being I believe that being a leader is being strong and wise. ශක්තිමත් සහ ඥානාන්විත වෙන එක නායකයෙක් වෙනයි කියලා කියන්නේ. enough කියන්නේ තරම්. මොන තරම්ද? to lead the people he or she follows. ඔහු හෝ ඇයව හඹා යන්නා වූ. පසුපසින් එන්නා වූ මිනිසුන්ව මෙහෙයවීමට තරම් බුද්ධිමත් සහ ශක්තිමත් වීම තමයි නායකයෙක් කියලා හඳුන්වන්නේ. ඔය ඉතින් ඔය මම ලියන එක නේද? ඔයාට ඉතින් වගේ ලියත හැකි. ඊට පස්සේ ෆාතිමා කියනවා මෙහෙම ෆාතිමා කියනවා wow it is exactly what I believe. exactly what I believe. ඒක තමයි හරියට මාත් විශ්වාස කරන්නේ. it is exactly what I believe. එවුනාද? මම කරනවා. මම කියනවා පාර ඉහිල්ලා ෆාතිමාට. then we can make අපිට පුළුවන් දැන් ලියනවා මේ සංවාද ඊළඟ කොටහ. ඒ තමයි තියෙන්නේ මේ I. මම කියනවා then we can make the other students aware of. අපිට පුළුවන් අනිත් ළමයිව දැනුවත් කරන්න. make the other students aware of. අනිත් ළමයිව දැනුවත් කරන්න අපිට පුළුවන්. make the other students aware of කියන්නේ අනිත් ළමයිව දැනුවත් කරන්න පුළුවන් of being future leaders. අනාගතවල නායකයන් වීම ගැන in schools පාසල් ඇතුලේ සහ in their villages ඒගොල්ලෝගේ ගම්මාන ඇතුලේ. ෆාතිමා කියනවා yes it is a good idea. ඒක හොඳ අදහසක්. I'll give my fullest dedication. මම දෙන්නම් මගේ සම්පූර්ණ කැපවීම. fullest dedication. if you arrange some group meetings ඔයා මොනවා හරි කණ්ඩායම් රැස්වීම් වගේ ඒවා හදනවනම් or things like that. එහෙම නැත්නම් ඒ වගේ දේවල් කරනවනම් ඔයා සූදානම් කරනවා නම් මම සහයෝගය දෙන්නම්. I think international conference එකකට ගිහින් ආපු කෙනාට පුළුවන් උදව් කරන්න නේද? if you arrange some group meetings or things like that. ඔයා ඒ වගේ group රැස්වීම් වගේ හෝ ඒ වගේ දේවල් සංවිධානය කරනවා නම් මට පුළුවන් මගේ fullest dedication එක දෙන්න. okay I'll discuss this with my friends. මම මේක මගේ යාළුවොත් එක්ක කතා කරන්නම්. and we will invite you to make us aware of this topic. මේ මාතෘකාව ගැන කතා කරන්න අපි ඔබට ආරාධනා කරන්න. ෆාතිමා සතුටුයි. එයා කියනවා I appreciate it. thank you. මම ඒක අගය කරනවා. ඔබට ස්තුතියි. let's see and discuss more again. bye කියලා කියනවා. අපි මේ ගැන හම්බ වෙලා ආයෙත් හම්බෙලා කතා කරමු. අපි මුණ ගැයමු. ෆාතිමා ඉතින් බයි කියලා යනවා. මමත් ඔබට බයි කියලා යනවා. මේ කතා කරේ 2023 සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි විභාගය සඳහා 2024 මැයි මාසයේ පෙනීසින විභාගයට පෙනීන ළමයින්ට සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි දෙවන ප්‍රශ්න පත්‍රයකට සම්පූර්ණ උත්තර කතා කරලා ඉවර කරා. මේ වීඩියෝ එකේ ටයිම් ස්ටැම්ප්ස් දාලා තියෙන්නේ.
අදාළ විදිහට තෝරගෙන බලන්න පුළුවන්. යාළුවන්ට දෙන්න. ජීවිතේ ජය ගන්න. වෙන මොකුත් කතන්දර නැත. අසව සිටි ඔබ සමට ස්තුතියි. right, that's it.